කොල්ලෝ අයිබෝන්. එතකොට මේ අද කරන්නේ මතුකම අධ්‍යාපන කලාප 2023. මෙන්න මේ පේපර් එක මතක ඇති ඔයාලා දන්නවනේ 2023 මතුකම අධ්‍යාපන කාර්යාලයේ සුළු කලාපයේ දෙවන වාර ඇගීම කියන පේපර් එක තමයි සාකච්ඡා කරන්නනේ මේ වීඩියෝ එකෙන්. හරිද? ඉස්සර බලා ගන්න මේ හොඳට තේරුම් ගන්න මේ වැඩේ ඔයාලා වෙනුවෙන් කරන්නේ. හරිද? මගේ එකම බලාපොරොත්තුව මේකයි. මගේ ටිකලගස් කරේ ඉන්න 6 වසර ළමයි සෙට් එක. හරිද? හැම ඒ 23 ගේ ළමයි 30 දෙනාට ඒ 30ක්ම දාන්න තමයි මගේ තව අවුරුදු 5කින් මගේ එකම බලාපොරොත්තුව. ඒකින්දා මම මේ කරන වැඩෙත් එක්ක ඔයාලා හරියට එකඟ වෙලා වැඩ ටික කරගෙන යන්න ඕන. ඊට පස්සේ මම ක්ලාස් එකේදීත් මාර විදියට පොඩ්ඩක් දරුණු වෙනවා ඔයාලා වෙනුවෙන්. හරිනේ? එතකොට වැඩේ කරගෙන යන්න ඕන. හරිනේ? මම මේ විදිහට කැප වෙලා වැඩ කරනවා. ඒ ඇත්තම කියන්නේ හොඳේ මම මේ කරන වැඩ පිළිවෙලත් එක්ක ඔයාලට එකතු වෙලා වැඩ කරන්න බැරි නම් චූටි ළමයි එහෙනම් ඔයාලා වෙන ක්ලාස් එකකට යන්න. තේරුණාද? මගේ වැඩ පිළිවෙල මේක. හරිනේ? හරි. එහෙනම් මෙන්න මේ පේපර් එක අම්මලත් එක්ක බලන්න ඕනි. දැන් ඔයාලා සාකච්ඡා කරගෙන යනවා. මොනවා හරි ගැටලුවක් තිබ්බොත් එහෙම අම්මලා ලකුණු දාගෙන යයි. ආච්චිලා හරි කවුරු ලකුණු දාගෙන යයි. හරියට වැඩේ කරන්න ඕන. හරිනේ? රයිට්. පළවෙනි එක වෘත්තාකාර හැඩ යටින් ඉරි අඳින්න කියලා තියෙන්නේ පළවෙනි ගාන. ඒකේ තියෙන උත්තර ටිකක් මොනවද තියෙන්නේ? පළවෙනි එකට තියෙනවා මම ලස්සනට උත්තර ටික මේ පොතේ ලියාගෙන යන්න සාකච්ඡා කරගෙන. පළවෙනි ගාන දීලා තියෙනවා වෘත්තාකාර හැඩ යටින් ඉරි අඳින්න කියලා තියෙන්නේ. පළවෙනි එක තියෙනවා බිත්තරය, වලල්ල, මුදුව, දොඩම් ගෙඩිය කියලා. හරි. වෘත්තාකාර හැඩ බිත්තරය. බිත්තරේ එන්නේ නැහැ. මොකද බිත්තරය කියලා කියන්නේ වෘත්තයක් නෙමෙයි. ඒක ඕවලාකාර හැඩයක්. දැන් වෘත්තයක් කියන්නේ කොල්ල මෙන්න මෙහෙම ගන්න කොල්ල කෙල්ල. බිත්තරේ දින මෙහෙම. ඒතර බිත්තරේ හැඩයට වෘත්තයක් කියලා කියන්නේ නැහැ. එතකොට පළවෙනි එක බිත්තරේ එන්නේ නැහැ. හැබැයි වලල්ල හරි. මොකද වලල්ල කොටු වලලු නැහනේ. හරිද? වලල්ල පළවෙනි එකට ඉරක් ගහන්නවාලා මුදුව. හරිද? මුදුවත් සාමාන්‍යයෙන් වෘත්තාකාර හැඩ තියෙන එකක් තමයි ඉන්නේ. දොඩම් ගෙඩිය. දොඩම් ගෙඩියත් හරි මොකද කොටු දොඩම් නැහැනේ. තියෙන වෘත්තාකාර හැඩ දොඩම් තමයි තියෙන්නේ. එහෙනම් දොඩම් ගෙඩිය. හරිනේ. හැබැයි මෙතන මෙහෙම එකක් තියෙනවා. දොඩම් ගෙඩියට ඉරි ගහන්න එපා. ඇයි දන්න දොඩම් ගෙඩියට ඉරි ගහන්න එපා කියලා කියන්නේ? මොකද දොඩම් ගෙඩිය කියලා කියන්නේ ගෝලයක්නේ. රවුමක් තමයි ගෝලයක්. එතකොට වෘත්තයක් නම් රවුමක් වෙන්න ඕන. ගරක ගෝලයක්. ඒකින්ද වෘත්තාකාර හැඩනේ. ඔයාලා දොඩම් ගෙඩියට ඉරි ගහන්න එපා. හරිනේ? වලල්ලටයි මුදුවටයි විතරක් ඉරි ගහන්න දොඩම් ගෙඩියට ඉරි ගහන්න එපා. මොකද ගෝලයක්. බෝලයක්නේ බං ඒක. ඒතකොට ගෝලයක් හින්දා ඉරි ගහන්න එපා. හරිනේ? පළවෙනි එක එහෙනම් හරි. ඊට පස්සේ කොල්ලෝ කියනවා දෙවෙනි ගාන. දෙවෙනි ගානේ තියෙනවා හරිද ලස්සන සංඛ්‍යාවක්. හරිද? දෙවෙනි ගානේ තියෙනවා මම ඒක ලියලා පෙන්නන්නම් ඔයාලට. හරිද? ඉන්න. දෙවෙනි ගානේ තියෙන්නේ 200යි 23යි. එහෙමනේ තියෙන්නේ. බලමු දෙවෙනි ගානේ තියෙන විදිහ. දෙවෙනි ගානේ තියෙන්නේ චුට්ටක් ඉන්න 200යි ඊට පස්සේ 23යි ඊට පස්සේ 0.2යි ඊට පස්සේ 500 මෙන්න මේ සංඛ්‍යාව පළවෙනි එක දෙනවා සම්මතාකාරයට ලියන්න කියලා. සම්මතාකාරය ලියද්දි ඔයාලා දන්නවා. හරිද? සම්මතාකාරය ලියද්දි කොල්ල කියලා ඔයාලා දන්නවා. දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට ඉරි කෑලි 3න් 3ට වෙන් කරගෙන යන්න ඕනි. මං හිතනවා ඒක දන්නවා කියලා. දැනගන්න එපැයි. එහෙනම් ඔන්න දෙකේ පළවෙනි එකට උත්තරය තමයි ක්‍රමාන්තදා වාචුක්කක් ගාන වෙන් කරගන්න. එතකොට දෙකේ පළවෙනි උත්තරය තමයි 500යි මෙන්න මෙතනින් 300යි ඊට පස්සේ 0.2යි මෙතනින් එනවා 2. හරිද? එතකොට ඉලක්කම් 3න් 3ට තමයි වෙන් වෙන්න ඕනි. හරිනේ කිව්ව කතාව. එතකොට ඒකක දහස් මිලියන බිලියන. හරිනේ? ඔන්න ඔහොම තමයි සංඛ්‍යාව හැදෙන්න ඕන. කමා දාන්න එපා. මම මෙතන කමා දාගන්න එක පොඩ්ඩක් වෙන් කරගන්න ඕනි හින්දා. මම හිතනවා කියන කතාව තේරෙන්නේ නැති කියලා. එතකොට එතන හොඳට මතක තියාගන්න කමා දාගෙන යන්න ඕනේ නැහැ. සරල විදියට ඔයාලා කරගෙන යන්න තියෙන්නේ. පැහැදිලි ඇති මම කිව්ව කතාව. චුට්ටක් ඉන්න. හරිනේ? රයිට්. එතකොට ඒකේ දෙවෙනි ගාන. හරිද? ඒකේ දෙවෙනි එක අපිට දීලා තියෙනවා. කියවන ආකාරයේ වචනයෙන් ලියන්න. කියන්න ඒකක දහස් මිලියන බිලියනනේ. එහෙනම් මේක ඇවිල්ලා 2 බිලියන නෙවෙයි කෙලින්ම 2 බිලියන. හරිනේ? ඔයාලා තේන්න ඕනේ මේක 2 බිලියන. හරිද? 2 බිලියන. දැන් මෙතන මොකද්ද තියෙන්නේ? මිලියන 2යි. එහෙනම් 2 බිලියන. ඊට පස්සේ 2 මිලියන 2 බිලියන නෙමිලියන. හරිද? 2 බිලියන 2 මිලියන. හරි 2 මිලියනත් හරි ඈ. 2 මිලියන
මෙතන මොකද්ද තියෙන්නේ? දහස් කලාපේ. එහෙනම් ඒක මොකද්ද? 300,000. දැන් ඔයාලා දන්නවනේ කියවන්න පුළුවන් විදිය කොහොමද කියලා. 300,000 හරිද? 300,000 මොකද මේ තියෙන්නේ? 500ය. හරිද? එතකොට ඔයාලා දන්නවා සාමාන්‍ය සංඛ්‍යාවක් කියවනකොට හරිද? 2 මිලියන කිව්වත් ප්‍රශ්නයක් නැහැ. 2 බිලියන කියන්න එපා. 2 බිලියන 2 මිලියන 300,500ය. තේරුණාද? ඒ කියන්නේ මේක ඒක කලාපේ දහස් කලාපේ මිලියන කලාපේ බිලියන කලාපේනේ. ඒතර ඔයාලට තේරෙන්න ඕනේ ඒක සාමාන්‍ය ලස්සනට ලියාගෙන යනකොට ඔයාලට තේරෙන්න ඕන මෙන්න මේ ටික අර කලාප වලට වෙන වෙනවා කියලා. ඒ කියන්නේ මිලියන කලාපේ බිලියන කලාපේ දහස් කලාපේ කියලා හැම වෙන වෙනවානේ. එතකොට මෙතන 2 බිලියන 2 මිලියන 300,000. හරිද? 300,500ය. ඔක තමයි උත්තරේ. හරිනේ? එහෙනම් මේ දෙක ලියලා දෙනවා ලකුණු දෙන්න වෙනවා. හරිනේ? රයිට්. ඊට පස්සේ තුන්වෙනි ගාන. හරිද? තුන්වෙනි ගාන ලස්සන ගානක් තියෙනවා. ඒක මම පැහැදිලි කරලා දෙන්නම්. තුන්වෙනි ගානේ තියෙන හිස් කොටු තුලට ගැලපෙන අර කට ඇරිච්ච ලකුණු හෝ එහෙමනේ තියෙන්නේ. හරි. බලමු පළවෙනි ගාන. මේ තුන්වෙනි ගාන බලමු ටක් ගාලා. තුන්වෙනි ගානේ තියෙන්නේ මෙන්න මෙහෙම තියෙනවා 12න් 5 තියෙනවා. මෙතන හිස් කොටුවක් තියෙනවා. මෙතන තියෙනවා 8න් 5 කියලා. හරිද? ඊට පස්සේ තව ගානක් තියෙන එකේ දෙවෙනි ගාන තියෙනවා. හරිද? ඒකේ තියෙන්නේ 20න් 9 තියෙනවා. ඔහොම තියෙනවා. ඊට පස්සේ මෙතන මෙන්න මෙහෙම 20න් 7 තියෙනවා. හරිද? රයිට්. එතකොට අපෙන් අහනවා මේක කොහොමද කරන්නේ කියලා. හරිනේ? රයිට්. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අර ගානේ තියෙනවා භාගයක හරයයි ලවයයි ගත්තොත් මේ ලවයන් දෙක සමානයි නම් හරයන් දෙකෙන් බලන්න හරයේ කුඩා භාගය තමයි ලොකු භාගය. එහෙනම් මෙතන 8න් 5 ලොකුයි. හරිද? මෙතන හරයන් දෙක සමානයි. එහෙනම් ලවයන් දෙක ගන්න. එතන ලවයේ විශාල භාගය තමයි විශාල. ඔයාලා මම ඔක් කියලා දුන්නා. ඇයි 12කට කඩලා 5ක් 8කට කඩලා 5ක්. එතකොට 12කට කැපුව මොකක් හරි එක සමාන දෙකක් තියෙනවා කියලා හිතන්නකෝ. එක සමාන කේක් ගෙඩි දෙකක් තියෙනවා. ඒ කේක් ගෙඩි දෙක අරගෙන එකක් කපනවා සමාන කැලි 12කට. ඒකෙන් ගන්නවා 5ක්. අරක කඩනවා සමාන කැලි 8කට. ඒකෙන් ගන්නවා 5ක්. ඒතර ගොඩක් අපේ අතට හම්බ වෙන්නේ 12කට කඩලා 5ක් ගන්න එකේද 8කට කඩලා 5ක් ගන්න එකේද? 8කට කඩලා 5ක් ගන්න එකේ. හේතුව තමයි ඔයාලට තේරෙන්න ඕනේ දැන් එකම සමාන කේක් කැලි දෙකක් වුණොම තිබ්බොත් එහෙම කොල්ලෝ කෙල්ලෝ මේ බලන්න සමාන කැලි 12කට කඩලා ඒකෙන් 5ක් එන ප්‍රමාණයයි. හරිද? සමාන කැලි 8කට කඩලා 5ක් ගත්තාම දැක්කද? ගොඩක් ප්‍රමාණයක් මෙව වෙනවා. තේරුණාද? එතකොට භාගයේ හරය ලොකු වෙන්න ඒකේ මං කියන්නේ මොකද්ද? හරය ගොඩාක් සමහර භාගවල හරය විශාල වෙන්න භාගයේ වැලියු එක චූටි වෙනවා. භාගයේ අගේ පොඩි වෙනවා. තේරුණානේ? එතකොට මෙතන 12න් 5 8න් 5 එකද 8න් 5 විශාලයි. හරිනේ? එහෙනම් ඒක හරි 20න් 9 20න් 7 එකද 30න් 9 ලොකුයි. හරිනේ? රයිට්. ඊට පස්සේ ළමයේ උතුරු දිශාවට මීටර 8ක් ගොස් එතෙන් සිට නැගෙනහිර දිශාවට මීටර 8ක් නැවතුනේ. ඔහු සිටින්නේ දැන් ආරම්භක ස්ථානයේ ඔහුට දැන් ආරම්භක ස්ථානයේ පෙනෙන්නේ කුමන දිශාවෙන්ද කියලා අහනවා. හරිනේ? හරි බලා ගන්න කරන වැඩේ එහෙනම් කීවෙනි ගානද? 4 වෙනි ගාන. මොකක්ද තියෙන්නේ? ළමෙක් බලන්න මෙතන ලියන්නේ 4 වෙනි ගාන. බලන්න 4 වෙනි ගානේ තියෙන්නේ ළමෙක් මොකක්ද තියෙන්නේ? ළමෙක් උතුරු දිශාවට මීටර 8ක් ගොස්. හරිද? ළමෙක් උතුරු දිශාවට මීටර 8ක් ගොස් ඊට පස්සේ දෙතෙන්සිය නැගෙනහිර දිශාවට මීටර 8ක් ගොස් නැවතුනේ කියලා කියනවා. හරිද? ළමෙක් උතුරු දිශාවට මීටර 8ක් ගොස් එතෙන්සිය නැගෙනහිර දිශාවට මීටර 8ක් ගොස් නැවතුනේ. ඔහුට දැන් ආරම්භක ස්ථානයේ පෙන්නේ කුමන දිශාවෙන්ද? හරිද? මෙතනින් ඇදලා පෙන්නන්නම්. හරිද? මෙතනින් ඇදලා පෙන්නන්නම්. එතකොට තේරෙයි. බලා ගන්න. ළමෙක් මෙන්න මෙතන හිටිය කියලා හිතන්න. එයා කරන්නේ උතුරට යනවා මීටර කීයක්ද? 8ක්. මොන 8යි කියලා ලියාගත්තා. එතන ඉඳලා නැගෙනහිරට යනවා. තවත් කොච්චරක්ද? මීටර 8යි. දැන් ඩයල් එකේ ඉන්නේ මෙන්න මෙතන. හරිද? දැන් හොඳට බලා ගන්න. උතුරට 8ක් ගිහින් අපිට පල්ලයට එන්නේ. උතුරට 8ක් ගියා නැගෙනහිර 8ක් යනවා. දැන් අපෙන් අහනවා ඔහුට ආරම්භක ස්ථානය පෙන්නේ කුමන දිශාවෙන්ද කියලා. ඉතින් පටන් ගත්තේ මෙතනින්. දැන් ඉන්නේ මෙතන. දැන් මෙහෙම ගැහුවොත් එහෙම නිකන් මේ ප්‍රධාන දිශා 4ක් ගැහුවොත් උපාලි ඊළඟ නැවේ ගිහින් ධම්මි මෙන්න මේ දිශාව මොකද්ද? නිරිත දිශාවෙන් තමයි පේන්නේ. ඒ කියන්නේ දැන් ඉන්න තැන ඉඳලා
දැන් ඉන්න තැන ඉඳලා මෙයා පටන් ගන්න තැන පේන නැග්නිටිව් දිශාවයි. හරිනේ කිව්ව කතාව. එහෙනම් මට සිහි වෙනවා. ඒක තමයි කතාව. හරිනේ? එළ. ඊට පස්සේ පස්වෙනි ගාන බලාගෙන යන්න අර ගාලා පහත නිරූපිත සංඛ්‍යා රටාවේ තුන්වන හා පස්වන අවස්ථා දක්වන්න කියලා කියනවා. පස්වෙනි ගාන. ඒක නම් ලේසි. හරිද? ඒක නම් ලේසි. හරිද? කොහොමද තියෙන්නේ? එක බෝලයක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම බෝල තුනක් තියෙනවා. ඊට පස්සේ නම් ඔයාලට තේරෙන්න ඕනි 1යි 2යි 3ක් එන්න ඕනි. හරිද? ඊට පස්සේ ඊළඟ එක තියෙනවා 4ක්. ඊළඟ එක එන්න ඕනේ එහෙනම් කොහොමද? ඊළඟ එක තියෙනවානේ. ඊළඟ එක ආයෙත් මම දෙන්නම් කොටක් ගාලා. ඊළඟ එකේ තියෙන 1යි 2යි 3යි ඊට පස්සේ යටින් තියෙනවා ඔන්නෝම 4ක්. අන්තිම එකේ එහෙනම් එන්න ඕනේ 1යි 2යි 3යි ගණන් ගන්න එපා. මෙහෙම යටට 4යි අන්තිමේට 5ක් එන්න ඕනේ. හරිනේ? අන්තිමේට ත්‍රිකෝණයට 5 ඒක වැරදුනානේ. ඒක අන්තරම දාමු ලස්සන නැත්නම් කැතයිනේ වැඩි. හරිද? අන්තිමේට 5ක් එන්න ඕන. හරිනේ? හරි එහෙනම් මෙතන තපොට ගැතර ගන්න 1යි 2යි මෙහෙම ගන්නවා. හරිනේ? හරි. ඔන්න ඕක තමයි ගන්න. හරිනේ? ඔන්න ඕක තමයි එන්න ඕන. හරි නේද? ඒක හරි. හරිද? අනිත් දේ තමයි ළමයි මතක තියාගන්න. ඔයාලා ඉගෙන ගන්න හොඳට කැපවෙන්න. ඔයාලා කිව්වට පිළිගන්නේ නැති මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ දැන් වෙලාව හරියටම කීයද වෙලා පේන්නේ පොඩෙන් වලට. ඔව් දැන් වෙලාව ඇවිල්ලා පාන්දර 12:40 12:35. හරිද? ඉතින් ඒකින්ද මතක තියාගන්න මම මේ දැන් ක්ලාස් එක ඉවර කරලා එවලවල මේ වීඩියෝ රෙකෝඩ් කරන්නේ. ඉතින් ඒකින්ද මහන්සි වෙන්න. ඔයාලා වෙනින් මම මේ කරන වැඩේට ඔයාලා මහන්සි වෙන්න. හරිද? හරි. ඊට පස්සේ 6 වෙනි ගාන මොකක්ද තියෙන්නේ? තුල්ලි භාග ලැබෙන තේ ඉස්කොට පුරවන්න කියලා කියනවා. මෙතන තියෙනවා මොකද්ද? මෙතන තියෙනවා 3න් 2 සමානයි. මෙතන තියෙනවා 6 යට තියෙනවා ඉස්කොටුවක්. හරිද? ඔය පන්ති කොල්ලොන්ගෙන් මම මේ දැකපු දෙයක් තමයි පොඩ්ඩක් මේ අවධානයේ චුට්ටක් මදි. ඔයාලා මතක තියාගන්න පුතේ කියන්නේ කොල්ලෝ කෙල්ලෝ මේ අපි දෙයක් කරනකොට සාමාන්‍යයෙන් දෙයක් ළමයෙක් ඉගෙන ගන්නකොට හොඳට මතක තියාගන්න ඔයා මේ පාඩම දන්නවා නම් ඔයා සද්දනකොට ඒක අහගෙන ඉන්න. හරිද? සමහරක් වෙලාවට නොදන්න ළමයෙක් එක හරියට අහගෙන ඉන්නකොට ඔයාගේ කසුකුසුවේ හින්දා ඒ ළමයාට මේ පාඩම නොතේරෙනවා. තේරුණාද? ගොඩාක් ළමයි වැඩි කරගන්නෙත් නැත්නම් මම ඔයාලගේ හොඳකම හින්දා. ඔයාලගේම හොඳට තේරුණාද? තමන් පාඩමක් දන්නවා නම් ඒ පාඩම ගැන මම උගන්වද්දී ඔයාලා ඒක දන්නවනම් ඔයාලා සද්ද නොකර ඉන්න. තේරුණාද? මොකද ඒක අනිත් ළමයාට කරදරයි. ඒ කියන්නේ මේ මොකද්ද? එහෙම නැත්තම් අවුල් වැඩි. අවුල් කියලා කියන්නේ මොකද අනිත් ළමයා ඔයා කෑ ගහන දේ යාට ඇහෙනකොට එයාට මං කියන දේ ඇහෙන්නේ නැහැ. ඒකින්ද මම බලාපොරොත්තු වෙනවා පන්තියේදී පොඩ්ඩක් කෑ ගහන්න නැතුව ඉන්න ඈ කොල්ලෝ ටික. හරිනේ? හරි. නැත්තම් ඔයාලට කිසි වැඩක් දන්නේ නැහැ. මට කියන්නකෝ. තුල්ලේ භාග ගත්ති භාගයක හරයයි ලැබෙයි දෙකම එකම සංඛ්‍යාවෙන් ගුණ කරලානේ ගන්නෙ. එතකොට මේ දෙකෙන් 6 ඇවිල්ලා තියෙන දෙක 3ෙන් ගුණ වෙලා. එහෙනම් 3ත් 3ෙන් ගුණ කරන්න. එතන උත්තරේ කීයද? 9. හරිනේ? 3කට කැඩුවොත් 2ක් එන එක 9කට කැඩුවොත් කීයක් එනවද? 6ක් එනවා. මම එදා කොටු ඇඳලා කියලා දුන්නා. මතක ඇති. හරිද? මේ බලන්න. දැන් මම මෙහෙම ගත්තොත් එහෙම 1යි 2යි. හරිද? ආන් රයිට්. දැන් මම පාඩ කරා මේක. සමාන කෑලි 3කින් 2ක්. මේක මම සමාන කෑලි 9කට කැපුවොත් එහෙම දැන් 1යි 2යි 3යි 4යි 5යි 6යි. දැන් සමාන කෑලි 9යි 3කට කඩලා 2ක් වෙච්ච එක 9කට කඩලා 6ක් වුණා. ඔන්න තුල්ලේ භාග. තේරුණානේ? 3කටම කඩලා 2ක් වෙච්ච 3කටම කඩලා 6ක් වුණේ එක 9කට කඩුවොත් කීයක් වෙනවද? 6ක් වෙනවා. 3කට කඩලා 2ක් වෙච්ච එක 9කට කඩුවොත් 6ක් වෙනවා. තුල්ලේ භාග කියන්නේ ඒක. හරිද? අන්න ඒකයි කොල්ලෝ කෙල්ලෝ මේ මෙන්න මෙහෙම ගත්තොත් මොකක්ද මේකයි වෙන සමාන කෑලි 2කට කඩුවොත් 2කින් 1යිනේ. හැබැයි ඕක මන් සමාන කෑලි 8කට කඩුවොත් කීයද? 4ක් වෙනවා. ඒ කියන්නේ දෙකටම එක දෙයක් සමාන කෑලි 2කට කඩලා 1ක් වෙන එක ඒකම සමාන කෑලි 4කට කැපුවොත් 8කට කැපුවොත් 4ක් වෙනවා. ඒකයි 2කින් 1යි 8න් 4යි සමාන වෙන්නේ. යම් කිසි දෙයක් සමාන කෑලි 2කට කැපුවොත් 1ක් එන එක ඒකම සමාන කෑලි 8කට කැපුවොත් 4කට එනවා. කෑලි 4කට මේ කලින් එක කුට්ටියක් එන එක දැන් කුට්ටි 4ක් වුණා. පොඩි කුට්ටි 4ක් වුණා. පැහැදිලි ඇති මම කියන කතාව. හරිනේ? එහෙනම් ඒකත් ඉවරයි. ඊට පස්සේ 7 වෙනි ගාන බලා ගන්න. 7 වෙනි ගාන නම් ටිකක් කොටුවක් අඳින්න තියෙනවානේ. හරිද? කමන්නේ. ඇඳගෙන යන්න.
හරි බලන්න හත්වෙනි ගාන. හත්වෙනි ගානේ තියෙන්නේ මෙන්න මෙහිම තියෙනවා. මෙන්න මෙහිම තියෙනවා. මෙන්න මෙහිම තියෙනවා. මෙන්න මෙහිම තියෙනවා. හරිනේ? මෙන්න මෙහිම ඇඳගෙන යනවා. ඊට පස්සේ 1යි 2යි 3යි 4යි 1යි 2යි 3යි 4යි. හරිනේ? ඔන්න ඕක තමයි තියෙන්නේ. ඊට පස්සේ හොඳ මතක තියාගන්න මෙන්න මේක චුට්ටක් තව පොඩ්ඩක් මෙව කරගමු. හරිනේ? ඊට පස්සේ මෙන්න මෙතනින් මේක මෙන්න මෙහෙම තියෙනවා. මෙන්න මෙතනින් මේක මෙහෙම තියෙනවා. මෙන්න මෙතනින් මේක මෙහෙම තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ කැලේ ටික පාඩ කරලා තියෙනවා. මේකත් මෙතනින් මම පාඩ කරලා තියෙනවා. මෙතනින් මේකත් පාඩ කරලා තියෙනවා. අපිට කියන්නේ අඳුරු නොකල කොටස භාගය ලෙස දක්වන්න. මෙන්න මේ කැලේ තුනනේ. දැන් බලන්නකො මේ සම්පූර්ණ එකම මට මෙන්න මෙහෙම කැලේ වල කඩා ගන්න පුළුවන්. අර වගේ සමාන කැලේ වල කඩා ගන්න පුළුවන් නේ. රයිට්. දැන් හරිනේ. මෙන්න මේක සමාන කැලේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි. සමාන කැලේ 16කටම කඩලා ගත්තොත් එහෙම අඳුරු කරලා නැත්තේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි. හරිනේ? ඔව්. ඒ 16න් 13යි කියලා මම කියන්නේ. හේතුව තමයි මේ කැලේ ඔක්කොම 16ක් තියෙනවා. සමාන කැලේ 16ක් තියෙනවා. ඒ 16න් 3ක් තමයි පාට කරලා තියෙන්නේ. පාට කරලා නැත්තේ කීයක්ද? 13ක්. එහෙනම් 16න් 13 ඔබ තමයි උත්තරය. අඳුරු නොකල කොටස භාගයක් විතර ගත්තොත් 16කින් 13යි. අර මෙතනම ඉර ගහගත්තේ හොඳට මතක තියාගන්න. මං කියවනේ භාගයක් කියලා කියන්නේ කිසියම් දෙයක් සමාන කෑලි වලට කැඩුවොත් කියලා. එතකොට මතක තියාගන්න මෙන්න මේ වගේ සමාන කෑලි මුළු එකටම 16ක් තියෙනවා. ඒ 16න් තමයි දැන් මෙතන කපලා නැති වුණාට මෙතන බෙදලා නැති වුණාට අපිට මෙතන මේ දෙක බෙදා ගන්න පුළුවන් අපිට. උත්තර පත්‍රය බලන්න මේ දෙක බෙදලා නැති වුණාට අපිට බෙදා ගන්න පුළුවන් වෙන්න ඕනේ. පැහැදිලිනේ? මොකද නැත්නම් අපිට ගන්න බෑනේ හරියට. හරි එහෙනම් හත්වෙනි ගාන උත්තරේ ඇවිල්ලා 16න් 13යි. හරිනේ? ඊට පස්සේ 8වෙනි ගාන මම අතරින් ගන්නවා. හරි 8වෙනි ගාන බලා ගන්න 8වෙනි ගාන. 8වෙනි ගාන මොකක්ද තියෙන්නේ කියන්නේ? 8වෙනි ගාන තියෙන්නේ ළමයි 40ත් 50ත් අතර 7 ගුණාකාර 40ත් 50ත් අතර 7 ගුණාකාරය කියලා කියන්නේ කොල්ලෝ කියලා හොඳට මතක තියාගන්න. හතර චක්‍රේ. හරිද? 40ත් 50ත් අතර තියෙන හතරක් චක්‍රේ නේව මොනවද කියලා අහන්නේ. එහෙනම් ඔයාලා දන්නවා. හතරක් 6 කීයද? 42යි. හතරක් 7 කීයද? 49යි. එතනින් එහාට ආයේ නෑ. එහෙනම් 40ත් 50ත් අතර 7 ගුණාකාර ගත්තොත් එහෙම 42යි 49යි. ඊට පස්සේ 9 වෙනි ප්‍රශ්නේ හොඳට බලා ගන්න. හරිද? හොඳට බලා ගන්න. මේ ක්ලිප් එක අයියනේ බං. පා වෙන වෙලාව. හරිනේ? හරි. 7 වෙනි ප්‍රශ්න 8 වෙනි 9 වෙනි ප්‍රශ්නේ බලා ගන්න. මෙන්න මෙහෙම තියෙන්නේ. හරිද? මෙන්න මෙහෙම තියෙන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මේක මෙහෙම ගත්තා. ඒ වැටින් දාලා තියෙනවා B එක. හරිනේ? right. දියදී රෝ දක්වනවන කෝණ දෙකක් නේ අහන්නේ. ඒක බලා ගන්න ඔයාලට පේනවා මොකද්ද ඒක? මහා කෝණයක් වගේ ඉතින් මගේ ගන්න සුළු කෝණයක් වගේ පේන්නේ. කමන්න මට ලොකු නේද ගන්න. right. දැන් බලන්න. ඒක පේන්නේ ඔයාලට මොකක් විදියටද? හොඳට බලා ගන්න. ඒක ඔයාලට පේන්න ඕන මහා කෝණයක් විදියට. ඒක මහා කෝණයක් නෙබා. සුළු කෝණයක් නෙවෙයි. ඒක තේරෙන්න ඕන. හරිද? B එක ගත්තොත් එහෙම sure and short nothing at probability whole. ඒක ඇවිල්ලා පරාවර්ත කෝණය. හරිනේ? පරාවර්ත කෝණයක් වෙන්න ඕන. අමා බලන්න ලකුණු දීලා නැත්තම් එළිය ලකුණු කරගන්න. හරිද? අනිවාර්යෙන් ලකුණු දෙන්න මේ දෙක දෙන්න. මට ඒක කියන්න බැරි වුණා. දෙක දෙන්න. දැන් උත්තර දෙකක් තියෙනවා නම් හරිද? ඒකේ උත්තර දෙකටම ලකුණු දෙකයි. කියන්නේ එක ප්‍රශ්නයකට ලකුණු දෙකයි. ලකුණු දෙක දෙන්නේ උත්තර දෙකට එක. දැන් එකක් හරි ගිහිල්ලා එකක් වරදුනොත් මේක ලකුණයි. දැන් මේ දෙවෙනි ප්‍රශ්නයේ සම්මතාකාරය ලියන්න කිව්වොත් එහෙම එතන සම්මතාකාරයට ලියලා කියවන ආකාරය වැරදි නම් එක ලකුණ. ඒක මට කියන්න බැරිුණා. හරිද? ඒක කරන්න අම්මලා. හරිද? මෙතනත් බලන්න දීලා තියෙන විදිහත් එක්ක අම්මලා ලකුණු දෙන්න. හරිනේ? හරි. ඊට පස්සේ 10 වෙනි ගාන. හරිද? බඩගිනි බා. හරි මම මේක මකනවා. හරි බඩගිනි. ඔයාලට මේ රිවයින්ඩ් කර ගන්න පුළුවන් ඈ YouTube එකේනේ. රිවයින්ඩ් කර ගන්න පුළුවන්. හරිද? රිවයින්ඩ් කර ගන්න. මේ හරි රිවයින්ඩ් කර කියන්නේ බා යව මේ ස්ටොප් කර බලන්න පුළුවන්. හරිද? සාද අනිත් දේ තමයි මතක තියාගන්න අසරණ ළමයි ඉන්නවනම් ඔයාලගේ ගෙවල් ළඟ පාත එයාලා ඉගෙන ගන්න අවශ්‍යයි නා. එයාලටත් ඔය වීඩියෝ එක පෙන්නලා යාත් එක්ක ඔය පේපර් එක ඩිස්කස් කරගෙන යන්න. හරිනේ? රයිට්. ඊට පස්සේ හරිනේ? ඊට පස්සේ හරි නේද? හරි. කීවෙනි ගාන තියෙන්නේ? 10 වෙනි ගාන තියෙන්නේ. හරි බලමු 10 වෙනි ගාන මොකක්ද තියෙන්නේ කියලා. 10 වෙනි ගානේ තියෙන්නේ 18 සාධක සියල්ල ලියන්න කියලා කියනවා. බලන්න.
18 සාධක සියල්ල ලියන්න කියලා කියනවා. එහෙනම් 10 වෙනි ගාන ගත්තොත් ඒ මතක තියාගන්න 18 සාධක. මං එදා කිව්වා සාධකයක් කියන්නේ මොකද්ද? සාධකයක් කියලා කියන්නේ කිසියම් සංඛ්‍යාවක් මොනවා හරි සංඛ්‍යා වලින් බෙදෙනවා නම් ඒ බෙදෙන සංඛ්‍යා සියල්ල අරගේ සාධක. උදාහරණයක් විදිහට මම ගන්නම්කෝ 20 කියන ඉලක්කම ගන්නම්කෝ. ඔය 20 කියන ඉලක්කම හරිද 10න් බෙදෙනවා. 2න් බෙදෙනවා. 1න් බෙදෙනවා. 5න් බෙදෙනවා. 4න් බෙදෙනවා. ඊට පස්සේ 20න් බෙදෙනවා. එතකොට මෙන්න මේ 20 කියන සංඛ්‍යාව මේ ඔක්කොගෙම බෙදෙනවා. එහෙනම් මේ ඔක්කොම මුගේ සාධක. පැහැදිලිද? ආන් ඒ වගේ කතාවක් තමයි කියන්නේ 18 සාධක සියල්ල ලියන්න කියලා කියනවා. අම්මලා බලන්න කටුකොලේම හදලා තියෙනවාද කියලා 18 බෙදෙන සංඛ්‍යාවනේ. එහෙනම් කියන්න 18 මට ලියන්න පුළුවන් 3 වරක් 6 කියලා. 18 මට ලියන්න පුළුවන් 18 වරක් 1 කියලා. 18 මට ලියන්න පුළුවන් 18 මට ලියන්න පුළුවන් 9 වරක් 2 කියලා. හරිනේ? ආය මොනවද ගුණිතද ලියන්න පුළුවන්? මේවා මේ 18 මේ දෙකම බෙදෙන හින්දා තමයි ගුණ කිරීමක් විතර ලියන්න පුළුවන්. එච්චරනේ. එහෙනම් 18 සාධක ගත්තොත් එම අනිවාර්යෙන් 1 වෙනවා, 2 වෙනවා, 3 වෙනවා, 6 වෙනවා, 9 වෙනවා, 18 වෙනවා. අනිවාර්යෙන් 1 කියන්නේ ඒ සංඛ්‍යාවේ සාධකයක් තමා කියලා මං එදා කියලා දුන්නේ. හරිද? ආයේ මං කිව්වේ නැහැ කියන්න එපා. හරිද? මම කරපයින් නැත්නම් හරිනේ. කෙනා කියලා කියන්නේ. හරිනේ? රයිට්. ඊට පස්සේ හරිද? 11 වෙනි ගාන නිමල් පළමු වාර පරීක්ෂණයේදී එහෙම කේස් යන්නේ තියෙන්නේ. හරි. එළකිරි. බලමු කරලා. සුපිරි. බලමු ඈ ආතලෙ. නිමල් පළමු වාර පරීක්ෂණයේදී ගණිත විෂය සඳහා ලබාගත් ලකුණු ආසන්න 10ට වැටෙවිට අම්මට සිරි වෙනවා. ඉතින් සුපිරි ගාන නිමල් ගණන් වල ගත්තලු ගණන් වල ලකුණු ගත්තලු ආසන්න 10ට වැටෙව්ව විට උත්තරේ කියනවා බං කොල්ලෝ 70යි කියලා. කෙල්ලෝ 70යි කියලා කියනවා. හරිනේ? එතකොට වල තේරෙන්න ඕනේ දැන් වට එනවා කියලා කියන්නේ මං කිව්වනේ ආසන්න 10 ගුණාකාරයට ගන්න කියලා. එතකොට ඔහු ලබාගත්තේ අපේක්ෂා කළ හැකි අඩුම ලකුණ කීයද කියලා අහන්නේ. මී හරක් වගේ 69 නම් ලියන්න එපා. හරිද? මගේ පන්ති යනවා කියලා කියන්නවත් එපායි කරලා. යකෝ දැන් මං කිව්වා 70කට වට යන්න නම් අඩුම තරමේ. හරිද? මං කිව්වනේ 65 වුණත් 70 කියලා කියන්නේ 66 වුණත් 70 කියලා කියන්නේ 67 වුණත් 70 කියලා කියන්නේ 68 වුණත් 70 කියලා වට යන්නේ 69 වුණත් 70 කියලා වට යන්නේ 70 වුණත් 70 කියලා තමයි වට යන්නේ 71 වුණත් 70 72 වුණත් 70 73 වුණත් 70 74 වුණත් 70 75 වුණත් 80 දන්නවනේ කිසියම් සංඛ්‍යාවක එක ස්ථානයේ ඉලක්කම පහ හෝ පහට වැඩි නම් දැන් ඔයා හිතන්නකෝ මං 85 කියලා මේ එක ස්ථානයේ ඉලක්කම පහ හරි පහට වැඩි නම් අනිවාර්යයෙන් මෙයා අයිති වෙන්නේ ඊට වඩා වැඩි 10 ගුණාකාරයට. ඒ කියන්නේ 10 වරක් චක්‍රයෙන් ගත්තොත් 90ට අයිති වෙන්නේ. හැබැයි මූ 84 තිබ්බොත් ඌ අයිති වෙන්නේ 80ට. පැහැදිලි කිව්ව කතාව. එතකොට මෙතන 70ට වටේනවා නම් අපේක්ෂා කළ හැකි අඩුම ලකුණ කීයද කියලා. හරිද? අපේක්ෂා කළ හැකි අඩුම ලකුණ කීයද කියලා. ඒ කියන්නේ මූ ගණන් වලට ලකුණු අරන් තියෙනවා. වටේලා කියනවා. හරිද? 6 වසර පොඩි ළමයි දන්නවා අම්බලා වටන්නේම නැතු. හරිද? මම ඔබට ෂුවර් නැහැ. හරිද? වටේලා කියන්නේ. හරිද? එහෙව් බාන්න ටිකක් ඉන්නේ මගේ පන්ති. හරිද? නෑ මීමයි කියලා කියයි අම්මලා ප්‍රවටෙන්න නම් එපා. හරිනේ? 70ට වටේනවා නම් හරිද? ගන්න පුළුවන් අවම ලකුණ මං අහන්නේ. හරිද? 70ට වටේනවා නම් ගන්න පුළුවන් අවම ලකුණ 65යි. ඇයි ඌ 65ක් ගත්තද 70යි කියලා කියන්නේ. හැබැයි ගන්න පුළුවන් වැඩිම ලකුණ. හරිද? ගන්න පුළුවන් වැඩිම ලකුණ. ඒක ඇවිල්ලා 75 නෙවෙයි 74. ඇයි මොකද 74 ගත්තත් 70යි කියලා තමයි කියන්නේ. හරිනේ? එහෙනම් මං හිතනවා ඒකත් හරි කියලා. ඒ කියන්නේ ඌ 74ක් ගත්තත් 70යි කියලා කියන්නේ. 65ක් ගත්තත් 70යි කියලා කියන්නේ. මං හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. හරිනේ? හරි ඊට පස්සේ 12 වෙනි ගාන. හරිනේ? 12 වෙනි ගාන. තව ගොඩක් තියෙනවනේ සාකච්ඡා කරන්න කමක් නැහැ කරගෙන යන්න. 12 වෙනි ගාන ගත්තොත් එහෙම අම්මා 12 වෙනි ගාන ගත්තොත් එහෙම බලන්න 12 වෙනි ගාන ගත්තොත් එහෙම ලීටර් 1.5ක බීම් බෝතලයකින් සිසුන් කීප දෙනෙක් බී ඉතිරි සිසුන් කීප දෙනෙක් බී ඉතිරි වූ ප්‍රමාණය මිලිලීටර් 285කි. බොන ලද බීම ප්‍රමාණය ලීටර සහ මිලිලීටර වලින් දක්වන්න කියලා කියනවා. හරිද?
ඒ කියන්නේ ලීටර 1.5කින් බීම බෝතලයක් තිබිලා තියෙනවා. 5ක් වටන බීම බෝතලයක් තිබිලා තියෙනවා. අන්න ඒ බීම බෝතලේ බිව්වට පස්සේ ටිකක් බිව්වට පස්සේ තව මිලිලීටර 285ක් ඉතුරු වෙලා තියෙනවා. දැන් අපෙන් අහන්නේ බීම ප්‍රමාණය. දැන් ඔයාලා දන්නවා ලීටර 1.5ක් කියලා කියන්නේ මිලිලීටර වලින් ගත්තොත් නම් බං මිලිලීටර 1500ක්. දැන් එහෙනම් වා කරන්න ඕනේ අනිත් පැත්ත වා කරන්න ඕනේ නම් මිලිලීටර 1500න් අඩු කරන්න මිලිලීටර 285ක්. හරිද? 10න් 5ක් 5යි 10න් 9න් 8ක් ගත්තොත් එහෙම එකයි මෙතන තියෙන්නේ 4යි 4න් එක අන්න රයිට්. එතකොට අපිට උත්තරයක් එනවා මම මෙතෙන්ට ගන්නම්. අපිට උත්තරයක් එනවා මිලිලීටර 1000 හරිද මිලිලීටර 1215යි කියලා. මෙන්න මේ ප්‍රමාණය තමයි බීලා තියෙන්නේ. තේරුණාද? ওই ප්‍රමාණය තමයි බීලා තියෙන්නේ යාලා. හරිද? ඇයි කියලා අහන්න එපා. එහෙම තමයි බීලා තියෙන්නේ. බලන්න දැන් මිලිලීටර 1500 මිලිලීටර 1215 අඩු වෙච්ච ගමන් ඉතුරු වෙන්නේ 1285යි. හරිනේ? ඔව්. 10න් 5ක් 5යි 9න් 8ක් එකව. ඒ කියන්නේ මිලිලීටර 285ක් අඩු වෙන්නේ මිලිලීටර 1215ක් බිව්වොත් මම කරේ ඉතින් 1285ක් අඩු කරලා දැම්මා. එතකොට ඉන්නේ මෙයානේ ඉතින්. හරි ඉතින් මෙයා අඩු වුණොත් මෙයා අඩු වුණ කියන්නේ මෙයාගේ මෙයා අඩු වුණොත් මෙයාගේ මෙයා අඩු වුණොත් මෙයා. හිතන්න. හරිද? පොඩි ගෑනක් තියෙන. එහෙනම් B ප්‍රමාණය කීයද? ලීටර සහ මිලිලීටර වලින් දක්වන්න කියලා කියන්නේ නේ. එහෙනම් B ප්‍රමාණය ලීටර සහ මිලිලීටර වලින් දක්වද්දී ලීටර 1යි මිලිලීටර 215යි. ඔක තමයි උත්තරය. හරිනේ? හරි. එහෙනම් අම්මලා බලලා ලකුණු දාන්න. හරිනේ? රයිට්. ඊට පස්සේ ඊළඟ ගාන. හරි බලාගන්න ඊළඟ ගාන. කීවෙනි ගානද ඒක? 13 වෙනි ගාන. 13 වෙනි ගාන. ගණකයක් සෑදිය හැකි 13 වෙනි ගාන. බලාගන්න. 13 වෙනි ගාන ගත්තොත් එහෙම අපිට කියනවා ගණකයක් සෑදිය හැකි. හරිද? ගණකයක් සෑදිය හැකි. පතුරුම තෝරා යටින් ඉරක් අඳින්න කියනවා. ඔයාලම නමලා බලන්න. හරිද? එතකොට ඔහොම නමලා ගත්තොත් පළවෙනි එකෙන් ගණකයක් හදන්න බෑ. මෙහෙම ගත්තා. බෑ පළවෙනි පොඩි දෙවෙනි එකෙන් ගණකයක් හදන්න බෑ. මෙහෙම උඩට නමලා අරක මෙහෙට නැමුවා කියලා හිතනවා. දෙවෙනි පළවෙනි එක ගන්නකො. මෙහෙම කරලා නැමුවා. හරිද? මෙහෙම කරලා නැමුවා. කරලා මෙහෙම නැමුවා. අනේ මට තේරෙන්නේ නැහැ බං. හරිද? මම හදන්නනේ පොඩිට. අරක මෙහෙම නැමුවා. මෙහෙම නැමුවා. මෙහෙම නැමුවා. මෙහෙම නැමුවා. බෑ. පළවෙනි එක පතරම හදන්න බෑ. මෙහෙම නැමුවා. මෙහෙම නැමුවා. මේ උඩට ගමුකෝ. උඩට මෙහෙම නැමුවා. දෙපැත්තෙන් බෑ. පළවෙනි එකෙන් මේ පතරමක් හදන්න බෑ. හොකරයක් එනවා. දෙවෙනි එක මෙහෙම නම් ඔයාලා හිතෙන් ගන්න. අරක මෙහෙම නමලා මෙහෙම නමුවා. උඩට දෙකක් බෑ. දෙවෙනි එකත් හොකරයක් එනවා. උඩ හොකරයක් එන්නේ. වටේට වැවුනොත් උඩ හොකරයක්. තුන්වෙනි එක බලන්න. ලස්සනට උඩට ගත්තා. මේ තුන්වෙනි එක උත්තරේ. හරිද? 13 වෙනි එක ඇවිල්ලා මෙන්න මෙහෙම පතරමක් තියෙන්නේ. හරිද? 13 වෙනි එකේ තියෙන්නේ මෙන්න මෙහෙම පතරමක් තියෙන්නේ. හරිනේ? ඔන්න ඔහොම තියෙන්නේ කොල්ලෝ ඈ. මෙහෙම තියෙන්නේ. අනේ මන් දන්නේ මේ මට මෙහෙම තියෙන්නේ. මේක ගණන් ගන්න එපා ඈ. මේක නිකන් මේ ලස්සනද. ඔයාලා නිකන් බලන්න මේකත් නේ උඩට නමනවා. මේකත් නේ උඩට නමනවා. නමලා මේක මෙහාට වහපු ගමන් පැති ගන්න වැහෙනවා. මේක උඩ නමලා මේක මෙහාට නමනවා. මේක මෙහෙම තියෙන එක මෙහෙම නමනවා. මෙහෙම තියෙන එකත් මෙහෙම නමනවා. මේක මෙහෙම නමලා මේක අපිට මෙහෙම වහන්න පුළුවන්. මේක මෙහෙම වහලා මේ කෑල්ල මෙහෙට වහන්න පුළුවන්. ඒක අරක මෙහෙට වහලා උඩින් වහනවා. මේක ලස්සනට එනවා. 13 වෙනි එකේ උත්තරය ඇවිල්ලා 3 වෙනි ගාන. 3 වෙනි එක. ඔයාලා ගෙදර පොඩක් නමලා බලන්න ඕක. හරිද? ඒක ලස්සනට එනවා. 14 වෙනි ගාන. මම ප්‍රශ්න වල ඉලක්කම් දාන්න පාඩින්නේ දාන්නේ. හරි. 14 වෙනි ගාන. පාත ප්‍රකාශ හරිනම් හරි ලකුණද වැරදිද නම් වැරදි ලකුණද දාන්න කියලා කියනවා. හරිද? බලාගන්න. පාත ප්‍රකාශ හරිනම් හරි ලකුණද වැරදි නම් වැරදි ලකුණ දාන්න කියලා කියනවා. එක ප්‍රථමක සංඛ්‍යාවකි. හරිද? හොඳට මතක තියාගන්න. එක
එක ප්‍රථමක සංඛ්‍යාවකි කියලා කියනවා. මේක වැරදි. සක්කරය ඇවිල්ලා ඔළුවෙන් හිටන් කිව්වත් මේක වැරදි. ඇයි මම කිව්වනේ එක කියන්නේ ප්‍රථමක සංඛ්‍යාවකුත් නෙවෙයි සංයුත සංඛ්‍යාවකුත් නෙවෙයි. එකට තියෙන්නේ එක සාධකය. ප්‍රථමක සාධකය ප්‍රථමක සංඛ්‍යාවක් නම් අනිවාර්යයෙන්ම සාධක දෙකක් තියෙන්න ඕනේ. එක සහ එම ඉලක්කම. එක නිතරම තියෙන. ඒතර එක ප්‍රථම සංඛ්‍යාවක් නෙවෙයි. v එක ඇවිල්ලා කියනවා සියලු සමචතුරස්‍ර සංඛ්‍යා සංයුත සංඛ්‍යා වේ. ඒකත් වැරදි. ඔව්. හරිද? දෙවෙනි එකත් වැරදි. කියන්නේ පළවෙනි එකත් උත්තරේ වැරදි එන්න ඕන. දෙවෙනි එකත් වැරදි. සියලු සමචතුරස්‍ර සංඛ්‍යා සංයුත සංඛ්‍යා නෙවෙයි. ඇයි දන්නවද? දැන් එක කියලා කියන්නේ කොල්ල සමචතුරස්‍ර සංඛ්‍යාවක් නේ. 4 කියලා කියන්නේ සමචතුරස්‍ර සංඛ්‍යාවක්. මෙතන තමයි වැරදෙන්නේ. 4ෙන් පටන් ගන්නවා නම් ඕක අවුලක් නැහැ. ඇයි? 4 කියන්නේ සංයුත සංඛ්‍යාවක්. එක කියන්නේ සමචතුරස්‍ර සංඛ්‍යාවක්. හැබැයි සංයුත සංඛ්‍යාවක් නෙවෙයි. එතකොට එක ප්‍රථමක සංඛ්‍යාවක් නෙමෙයි. අරක හංගලා තියෙන දැක්කද? එක කියන්නේ සමචතුරස්‍ර සංඛ්‍යාවක්. ඒතොර ඒක මේකේ තියෙන සියලු සමචතුරස්‍ර සංඛ්‍යා සංයුත සංඛ්‍යාවේ කියලානේ. එතකොට එකක් ඇතුළු වෙන සමචතුරස්‍ර සංඛ්‍යා හැදෙන්නේ. එතකොට එක සංයුත සංඛ්‍යාවක් නෙමෙයි. එතකොට ඒක වැරදි. තේරුණානේ? එහෙනම් ඒ දෙකටම වෙන්න ඕන වැරදි. පැහැදිලිද? right. ඊට පස්සේ 15 වෙනි ගාන ඩාර්ලින් බලන්න. 15 වෙනි ගාන. හරිනේ? 15 වෙනි ගාන ගත්තොත් පොඩ්ඩක් ඉන්න මගේ අත පොඩ්ඩක් ගාඩි දාලා තියෙන්නේ. හරිද? පොඩ්ඩක් ඉන්න. හරි අනිත් දේ තමයි මතක තියාගන්න මම මගේ ක්ලාස් වලින් ආසම පන්ති ඔයාලා. මම මේ වැඩේ පටන් ගත්තෙත් ඔයාලට. තේරුණාද? ඔය අම්මලා මට කතා කරලා කියනවා සර් මේ පාරක් ලකුණු අඩුයි මේ පාරක් ලකුණු අඩුයි මෙහෙමයි කියලා. ඒකට හේතුව තමයි ඔයාලගේ තියෙන චුට්ටක් දඟලිල්ල. හරිද? අනේ මේ පාර නම් දඟලන්න නැතුව වැඩේ කරගෙන යන්න ඕනේ. හරිනේ? හරි බලාගන්න. 15 වෙනි ගාන බලමුනේ. 15 වෙනි ගාන ගත්තොත් එහෙම පහළ තියෙන සංඛ්‍යා ඒවායේ ලක්ෂණ අනුව සමූහ දෙකකට වෙන් කර ඇත. එම සමූහ වලට ගැළපෙන නම් දෙක ස්ථාන මත ලියන්න කියලා කියනවා. කොහොමද 15 වෙනි ගාන මෙන්න මෙහෙම ලියන්න බලන්න. පහත් දියද සංඛ්‍යා ඒවායේ ලක්ෂණ අනුව සමූහ දෙකකට වෙන් කර ඇත. එම සමූහවලට ගැළපෙන නම් දෙක බැගින් ලියන්න කියලා කියනවා. හරිද? ඔයාලට පේනව නේද මම ලියන්න යන්නේ 1 6 9 12 4 24 16 18. එතන 6 12 18 24. මොනවාද 6 12 18 24 කියලා කියන්නේ? මොනවද 6 18 ත්‍රිකෝණ සංඛ්‍යා. හය 12 18 24. මේක ඇවිල්ලා 6 12 18 24 කියන්නේ මොනවාද? 6ෙහි ගුණාකාර මට ඒක වැරදුනේ නෑ. right. 6 12 18 24 කියලා කියන 6ේ ගුණාකාර. 6 වර චක්‍රේ නෙවෙයි තියෙන්නේ. හරි. එහා පැත්තේ තියෙන 1 4 9 16 හොඳට බලන්න. 15 අනිත් පැත්තේ 1 4 9 16 කියලා කියන්නේ මොන සංඛ්‍යාවද? සම චතුරස්‍ර සංඛ්‍යා. එහෙනම් හරි එකත් ඉවරයි. 6 ගුණාකාරය තියෙන්නේ. 6 ගුණාකාරය කියලා කියන්නේ 6 වර චක්‍රය. ඒකනේ තියෙන්නේ මටත් වැටුණා. 1 4 9 16 කියලා කියන්නේ නම් සමචතුරස්‍ර සංඛ්‍යා. හරි නේද? සුපිරි. ඊට පස්සේ 16 වෙනි ගාන. බලාගන්න 16 වෙනි ගාන පැටව. 16 වෙනි ගාන තියෙන්නේ 0.3 ඊට පස්සේ කමාවක් දැම්ම 0.3.5 ඊට පස්සේ කමාවක් දැම්ම 1.3 ඊට පස්සේ 0.0.3 සුපිරි. අවරෝහණ පිළිවෙල ලියන්න කියන්නේ අවරෝහණ පිළිවෙලට කියන්නේ වැඩි එකේ ඉඳලා අඩු එකට. මෙතන ලොකුම එක්කෙනා ඇවිල්ලා 1.3. හරිද? ඊට වඩා ටිකක් අඩු එක්කෙනා ඇවිල්ලා
0.3ට වඩා 0.35 වැඩි. ඇයි දශම මෙතන තව දශම පහකුත් තියෙනවා නම් 0.35 කියන එක මෙයාට වඩා ලොකුයි. ඊට පස්සේ එන්නේ 0.3. අන්තිමේට එන්නේ 0.03. හරිද? ඔය ටික තමයි උත්තරේට එන්නේ. හරිනේ? එහෙනම් ඒක අම්මලා බලලා හරි දාන්න මම හිතනවා ඒකත් පැහැදිලි ඇති කියලා. හරිනේ? හරි. එහෙනම් ඒ ටිකත් ඉවරයි. ඊට පස්සේ පාද සියල්ලම සමහරයි. ඊට පස්සේ 17 වෙනි ගාන. 17 වෙනි ගාන. මම 17ත් මෙතනින් ලියන්න ඕනේ. ලේසි නෑ මම අහන්න දෙයක් නෑනේ. 17 වෙනි ගාන. හරිද? අනේ ළමයි මේ පාර නම් විභාගයට ලකුණු තියෙන්න ඕනේ. නැත්නම් මම නිකන් ඉන්න වැඩක් නෑනේ මේක කරලා. හරිද? 17 වෙනි ගාන බලන්න ළමයි. 17 වෙනි ගාන ගත්තොත් එහෙම. හරිද? 17 වෙනි ගාන ගත්තොත් පාද සියල්ල සමාන වූ චතුරස්‍ර වර්ග දෙකක්. අඩෝ මේක දන්නවනේ බං අපි අවුලක් නෑනේ. පළවෙනි එක තමයි මෙන්න මේක. දැන් අම්මලා බනින්න එපා මේ මොකද්ද? ඇඳලා නෑ කියලා නම කරලා තිබ්බනම් ඇති. මම මේ පේන්ට ලියන්නේ. හරිද? මේකට අපි කියනවා බං සමචතුරස්‍රය කියලා. ඒක දන්නවනේ ඔයාලා. හරිද? ඔයාලා දන්නවා මේක. අනේ මම මේ බම්බුලන් කියලා කතා කරාට කියලා මගේ තරහ වෙන්න එපා. හරිද? අම්මලාට කියන්නේ. මට පොඩ එහෙම නැත්තම් මට යන් ෆිට් එකක් නෑ වගේ නිකන්. අපි ක්ලාස් සාමාන්‍යයෙන් එහෙම තමයි නිකන්. මේ පොඩ්ඩක් එහෙම තමයි මට නැත්තම් හිතෙන්නේ නෑ. මට නිකන් ආදරණීය දුවේ පුතේ කියලා කතා කරනකොට පොඩ්ඩක් සැහැල්ලුවෙන් කතා කරන්න ඕනේ. අරනකොට පාද හතරම සමානයි කියලා කියන්නේ මේ සමචතුරස්‍රය. දැන් ඔයාලා හිතන්නකෝ ඕකට පොඩි පයින් එකක් ගන්නවා කියලා මෙහෙම කියන්නේ. ගලක් ගන්නවා කියලා හිතන්න. ඒතර මේක පොඩ්ඩක් ඇද වෙනවා. හරිද? එතකොට මෙන්න මේක පොඩ්ඩක් මෙහෙම ඇදේට යනවා. මේක පොඩ්ඩක් වැඩි. හැබැයි ඒත් පාද හතරම සමානයි. මම කියන කතාව තේරෙනවද? මෙයාව චුට්ටක් කොහම ඇද කරනවා. හරිද? මෙයා සමචතුරස්‍රය. අරයා පොඩ්ඩක් මම ඇද වෙන්න පොඩි තට්ටුවක් දාන්න. චුට්ටක් ඇද වෙන. චුට්ටක් ඇද වෙන්නේ. චුට්ටක් ඇද වුණාට පාද හතරම සමානයිනේ. චතුරස්‍රයක් ඒත් පාද හතරක් තියෙනවනේ. તો සමචතුරස්‍රයකට පයින් ගහපු එකට අපි කියනවා රොම්බසේ කියලා. හරිද? ඔන්න ඔය දෙක තමයි පාද හතරම සමාන චතුරස්‍ර වල තියෙන උදාහරණ. එකක් සමචතුරස්‍රය. අනිත් එක රොම්බසය. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ 18 වෙනි ගාන. 18 වෙනි ගාන තියෙනවා මොකක් කියලාද? 18 වෙනි ගානේ තියෙනවා සරල රේඛීය සංවෘත තල රූප යටින් ඉරක් අඳින්න කියලා. සරල රේඛීය සංවෘත තල රූප යටින් ඉරක් අඳින්න කියලා තියෙනවා. සරල රේඛීය සංවෘත තල රූප යටින් ඉරක් අඳින්න කියලා කිව්වොත් එහෙම මතක තියාගන්න. ඕකට එන්නේ B විතරයි. හරිද? මම කිව්වා රේඛා වර්ග දෙකයි. එකක් ඇවිල්ලා වක්‍ර රේඛා අනිත් එක හරි කෙලින් තියෙන සරල රේඛා. ඔතන ওই B එකේ තියෙන එක විතරයි සංවෘත තල රූපයක්. හරිද? සරල රේඛීය සංවෘත. සරල රේඛා වලින් හැදෙන්නත් ඕන සංවෘත කියන්නේ වැහිලා තියෙන්නත් ඕන. ඔගේ පළවෙනි එක තියෙන අර මෙන්න මෙහෙම එකක් නේ තියෙන්නේ. ඔන්න ඔහොම එකක් නේ තියෙන්නේ. ඔහොම එකක් වගේ නේ තියෙන සාමාන්‍ය. ඔන්න ඔහොම එකක් නේ තියෙන්නේ. ඒක වැරදි. මොකද සරල රේඛා වුණාට වැහිලා නැහැනේ. හරිද? එහෙනම් ඕකේ උත්තරේට එන්නේ 18 වෙනි එකට උත්තරේ එන්නේ B. 18 වෙනි එකට උත්තරේ එන්නේ only B. තේරුණානේ? හරි 18 වෙනි උත්තරේ එන්නේ B. ඊට පස්සේ 19 වෙනි ගාන බලන්න පැටවු. හරි 19 වෙනි ගාන ගත්තොත් එහෙම ඝනකරාමුවෙන් දී ඇති සංඛ්‍යාව වචනයෙන් ලියන්න ඉලක්කමෙන් ලියන්න කියලා කියනවා. හරිද? මම පොඩ්ඩක් 19 මෙන්න මෙතෙන්ට ගන්නම් ඈ. හරිද? මේක මෙහෙම තියෙනවා. ඔන්නෝම ඝනකරාමුව තියෙනවා. හරිද? ඝනකරාමුව තියෙනවා. මෙහෙම තියෙනවා. මෙහෙම තියෙනවා. මෙහෙම තියෙනවා. මෙහෙම තියෙනවා. මෙතන තියෙනවා 100. මෙතන තියෙනවා 10. මෙතන තියෙනවා 1. මෙතන තියෙනවා 10න් 1. එතකොට මෙතන එක බෝලයක් පාට කරලා තියෙනවා. මෙතන බෝල දෙකක් පාට කරලා තියෙනවා. මෙතන බෝල 1යි 2යි 3යි 4යි කියලා පාට කරලා තියෙනවා. මෙතන 3යි කියලා පාට කරලා තියෙනවා. එතකොට හොඳට මතක තියාගන්න මෙතනින් එහාට එන්නේ දශම ස්ථාන. පළමු දශම ස්ථානේ, දෙවන දශම ස්ථානේ. මෙතනින් එහාට එක ස්ථානේ, 10 ස්ථානේ, 100 ස්ථානේ. 124යි. එහෙනම් 124යි දශම කීයද?
4යි. මේ 10න් එක පටන් ගන්නවා කියන්නේ දශම ස්ථානේ පටන් ගන්නවා කියන එකේ නම් 124.4. එතකොට වචනේ ලියන්න නම් ඔයාලා ලියන්න ඕනේ මේක 124.4 කියලා. තව එකක් තිබ්බොත් 124.4.3.2. අර දශම ස්ථානයේ මෙහාට දැන් මෙහෙම එකක් ආව කියලා හිතන්න. තව එකක් තිබ්බොත් 100න් එක නෙන්නේ. පහක් තිබ්බා කියලා හිතන්න ඕනේ. එතකොට එන්නේ 124.45 නෙවෙයි. 124.4.5.3.2 එහෙම එක දිගට කියන්න. හරිනේ? රයිට් එහෙනම් උත්තර පත්‍රය බලන්න අම්මලා 124.4 කියලා තියෙනවා නම් ගාන හරි. හරිනේ? හරි එහෙනම් එකක් ඉවරයි 20 ගාන අපරාධි බලන්නකො මට 20ටම මෙතෙන්ට එනකොටමනේ වැඩේ වෙවුවා උනේ. හරි කමක් නෑ. මේ හරි නේද? මම හිතනවා පැහැදිලි ඇති කියලා. හරිනේ? right let's go. හරිද? මෙන්න මෙහෙම උගන්නද්දී හරිය නිස්කලංකයි අප්පා. ඇයි ඒ? මොකද ඔයාලා කෑ ගහන්නේ නෑ. මලත් මහන්සිත් නෑ මහන්සි නම් තියෙනවා. එහෙනම් දන්න මේ මේකෙන්ද බුදුන් කෑ ගහනවා. බගමුණෙන්ද බුදුන් උලමෙන්ද බුදුන් කෑ ගහනවා. මේ ළඟේ දවසක් මම කාමරේට උඩින්ම එක උලමෙක් කෑ ගහනවා. අම්මපා මට ගම ගහන්න හිතුනේ කොහොමද? හරිනේ? හරි. බලන්න. හරි. අර අලුත් පෑනෙන්නේ ලියන්නේ අර එතකොට ඒකේ තින්ත ගොඩාක් යනවා. එතකොට මේ ඒක තින්ත කුඩු කුඩු වගේ නේ. හරි. ඊට පස්සේ 20 වෙනි ගාන ලබන්න බලා ගන්නමයි. 20 වෙනි ගාන ගත්තොත් එහෙම හොඳට මතක තියාගන්න. 20 වෙනි ගානේ තියෙන දීයද ත්‍රිකෝණයේ පරිමිතිය සොයන්න. මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් තියෙනවා. මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් තියෙනවා. මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් තියෙනවා. මෙතන තියෙනවා ළමයි 12 මීටර කියලා. මෙතන තියෙනවා 15යි මීටර 76යි සෙන්ටිමීටර කියලා. මෙතන තියෙනවා 22යි මීටර කියලා. මෙතන තියෙනවා 34යි සෙන්ටිමීටර කියලා. එහෙනම් පරිමිතිය කියන්නේ වටේදී ගන්නේ. රයිට්. එහෙනම් කියන්න මීටර සෙන්ටිමීටර කියලා හදාගන්න. මීටර 12යි සෙන්ටිමීටර නේ. හරිද? දෙකයි නේ දෙන්නේ. ඊට පස්සේ අතන තියෙනවා මීටර 15යි සෙන්ටිමීටර 76යි කියලා. මෙතන තියෙනවා මීටර 22යි සෙන්ටිමීටර 34යි කියලා. 6යි 4යි 10න් බිඳුව දැම්ම එකක් ඉතිරි. 7යි 1යි 8යි 8යි 3යි කීයද? මේක පැත්තකින් ලියාගන්නනේ. 6යි 4යි 10න් බිඳුව දැම්ම එකක් ඉතිරි. 7යි 1යි 8යි 8යි 3යි කීයද? 11යි. ඔයාලා දන්නවා කවමදාවත් මීටර සෙන්ටිමීටර 110ක් සෙන්ටිමීටර පැත්තේ තියන්න බෑ. එහෙනම් ඔයාලා කරන්න ඕනේ 110න් අඩු කරනවා 100ක්. ඇයි ඒ? සෙන්ටිමීටර 100යි මීටර එකක්. එතකොට එනවා උත්තරයක් කීයද? සෙන්ටිමීටර 10යි. අන්නේ සෙන්ටිමීටර 10 මෙතෙන්ට ගත්තා. අර ගත්ත සෙන්ටිමීටර 100 මෙතෙන්ට ගන්නවා මීටර එකක් කියලා. හරිනේ. 12යි 2යි 1යි 3යි 5යි 3යි 8යි 8යි 2යි 10න් බිඳුව දැම්ම එකක් ඉතිරි. 1යි 1යි 2යි 2යි 1යි 3යි 3යි 2යි කීයද? 5යි. එහෙනම් උත්තරේ නම් මීටර 50යි සෙන්ටිමීටර 10යි කියලා. හරි නේද? මම ලියුවා 2යි 1යි 3යි 5යි 3යි 8යි 2යි 10යි. හරි. උත්තරේ නම් මීටර 50යි සෙන්ටිමීටර 10යි. හරිනේ? හරි. ඊට පස්සේ යන් අපි දෙවෙනි කොටසට මම ප්‍රශ්න ඔක්කොම කරනවා. එතකොට මේ ඔයාලා වැඩේ කරන්න ඕනේ. ප්‍රශ්න ඔක්කොම කරනවා. මේ ලස්සනට බලන්න ඕනේ. ප්‍රශ්න ඔක්කොම කරනවා. ඒකින්ද ලස්සනට ඔයාලා මෙව කරන්න. හරිනේ? රයිට්. ඊට පස්සේ පළවෙනි එක දීලා තිනවා. මම දෙක කොටසේ පළවෙනි ඔක්කොම කරනවා. මම ප්‍රශ්න බය වෙන්න එපා. පළවෙනි ප්‍රශ්නේ සංඛ්‍යා රටා පාඩම ඇසුරින් සිසුන් දෙදෙනෙකු විසින් ගොඩනගන සංඛ්‍යා රටාවක් පහක් දැක්වේ. රයිට්. සමිත 1 සමානයි 1 1යි 2යි 3යි 1යි 2යි 3යි 6යි. එහෙනම් 1යි 2යි 3යි 4යි. රයිට්. හරි. පළවෙනි ගානේ අපිට දීලා තියෙනවා. මම පළවෙනි ගාන මෙතනින් පටන් ගන්නම්. හොඳට මතක තියාගන්න. පළවෙනි ගාන මම මෙහෙම ලියන්නම්. හරිද? පළවෙනි ගානේ ඉන්නවා සමිත. හරිද? සමිත තමයි පළවෙනි එකේ ඉන්නේ. අපිට කියනවා මොකද්ද? සංඛ්‍යා රටා දෙක පිටපත් කරගෙන හිස්තැන් පුරවන්න. හරි බලන්න.
එක සමානයි 1. ඊට පස්සේ තියෙනවා 1 එකතු කිරීම 2 සමානයි 3 කියලා. 1 එකතු කිරීම 2 එකතු කිරීම 3 සමානයි උත්තරේ කීයද? 6 කියලා දීලා තියෙනවා. එහෙනම් 1 එකතු කිරීම 2 එකතු කිරීම 3 එකතු කිරීම මෙතන හිස්තැනක් තියෙනවා. එයා සමානයි තව හිස්තැනක් තියෙනවා. හරිද? මම මෙතනින් මේ අටින් ලියා ගන්නම් කලන එකත්. හරිද? මෙතනින් ලියා ගන්නම් කලන එකත්. කලන ඇවිල්ලා තියෙන්නේ අනිත් විදිහට. හරිද? ඔයාලා දෙපැත්ත ලියා ගත්තත් කමක් නැහැ. හරිනේ? 1 සමානයි 1 1 එකතු කිරීම 3 සමානයි 4 1 එකතු කිරීම 3 එකතු කිරීම 5 සමානයි උත්තරේ කීයද? 9 1 1 එකතු කිරීම 3 එකතු කිරීම 5 එකතු කිරීම සමානයි. ඒ බම් මට ඒක තේරෙන්නේ නැහැ නේද? හරි බලන්න පළවෙනි ඉස්තම්බුලන් එහෙනම් මෙතෙන්ට 1 එකතු කිරීම 2 එකතු කිරීම 3 එකතු කිරීම 4 නම් මෙතන සමානයි 10යි නේ. 1 2 3 3 3 6 6 4 10. මෙතන බලන්නකො. මෙතන මේ ප්‍රථමක ඔත්තේ සංඛ්‍යා යන්නේ 1 3යි 4යි 1 3යි 5යි 9යි 1 3යි 5යි මෙතෙන් දෙන්න ඕන 7 එනවා. එතකොට 1 3යි 4යි 4යි 5යි 9යි 9යි 7යි 16ක් එනවා. හරිනේ? තේරුණා? හරි. ඊට පස්සේ දෙවෙනි ගාන ඒකෙම දෙවෙනි ගාන බලන්න මේක දෙවෙනි ගාන මොකක්ද කියන්නේ කියලා. හරිද? මම මෙතන මෙහෙම ගන්නවා. හරිද? හරි. ඒක දෙවෙනි ගානේ අපිට කියනවා සමිත ගොඩනගන සංඛ්‍යා රටාවෙන් නිරූපිත සංඛ්‍යා වර්ගය මොකක්ද කියලා. හරිද? right. බලා ගන්න හොඳට. කලන ගොඩනගන සංඛ්‍යා රටාවේ කලන ගොඩනගන රටාවෙන් නිරූපිත සංඛ්‍යා වර්ගය. කලන ගොඩනගන සංඛ්‍යා රටාවෙන් නිරූපිත සංඛ්‍යා වර්ගය. කලන හදාගෙන යන්නේ ළමයි මේ 1 4 9 16 නේ. කලන හදන්නේ මොනවද? කලන හදන්නේ සමචතුරස්‍ර සංඛ්‍යා. හොඳට මතක තියාගන්න එක. කලන හදන්නේ සමචතුරස්‍ර සංඛ්‍යා. ඕක තමයි ඔයාලගේ ඔළුවේ තියෙන්න ඕන. තේරුණානේ? කලන හදන්නේ සමචතුරස්‍ර සංඛ්‍යා. මම හිතනවා මම කියන එක පැහැදිලි ඇති කියලා. කලන හදන්නේ සමචතුරස්‍ර සංඛ්‍යායි 1 4 එහෙමනේ යන්නේ. ඒක හරි. ඊට පස්සේ කලන නෙමෙයි සමිත. sorry. සමිතනේ යන්නේ. සමිත හදන්නේ දෙවෙනි එකනේ. ඔය දෙවෙනි ගානක සමිත හදන එකනේ. සමිත ගොඩනගන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා 1 3 6 10. සමිත හදන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා. බලන්න හොඳට ඔයාලට තේරෙයි ඒක. හරිද? සමිත හදන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා. අනේ සමා වෙන්න මට ඒක පැටලුණා. සමිත හදන්නේ ත්‍රිකෝණ සංඛ්‍යා. අරයා කවුද? කලනය හදන්නේ මේක. සමලක සංඛ්‍යා. හරිනේ? එහෙම තමයි. අයියලාට අකුරු වරදිනවා. හරිද? කලන හදන්නේ සමචතුරස්‍ර සංඛ්‍යා. එයා ඒක තමයි හදාගෙන යන්නේ. එයා ඒකට තමයි අර ගොඩනගක ගන්න. මෙන්න මේ පැත්තෙන් එන ටික ඔය අහන්නේ 1 3 6 10. 1 4 9 16. හරිද? right. ඊට පස්සේ හතරවෙනි ගාන බලන්න ළමයි. ඉතින් කියන්න. හතරවෙනි ගානෙන් කියන්නේ එහි අවසන් රටා එහි අවසන් සංඛ්‍යාව තිත්‍රසං මේ හතර කියන්නේ එහි කියලා කියන්නේ මොකක්ද දන්නේ නේ? කලන ගොඩනගන රටාවේ නිරූපිත සංඛ්‍යා වර්ගය කුමක්ද? එහි අවසන් සංඛ්‍යාව තිත් රටාවක නිරූපණය කරන්න. එහි අවසන් සංඛ්‍යාව තිත් රටාවකින් කියලා හිතන්නේ මම හිතන්නේ කලන වෙන්න ඇති නේ. කලනයා කරගෙන යන්නේ මොනවද? සමනලස් සංඛ්‍යානේ. හරිද? සමනලස් සංඛ්‍යානේ කලන කරගෙන යන්නේ. එතකොට කලනගේ ඒකේ අවසාන කලනට ඇවිල්ලා තියෙන 16. නම් කලනක 16 අපි හදන්න ඕනේ සමනල සංඛ්‍යා හින්දා. ඔයාලා 38ක් නේ යන්න ඕනේ. එතකොට 1 2 3යි 4යි 1 2 3යි 4යි 1 2 3යි. ලස්සන සමචතුරස්‍රයක් කියන 38. 38ක් කියන්නේ 30. මේ බෝල පාඩ කරන්න ඕනද? ඕක තමයි උත්තරේ. පස්වෙනි එක අපිට කියනවා ළමයි
එකේ සිට 25 තෙක් ඇති සමචතුර සංඛ්‍යා ලියන්න. කියන්නේ නම් සමචතුරස්‍ර හැඩයට හදන්න පුළුවන් සංඛ්‍යා. මම විස්තර කරලා ලියන්න මේ. 1 ගුණ කිරීම 1 සමානයි 1. 2 ගුණ කිරීම 2 සමානයි 4. ඇයි මේ පැත්තට 4යි මේ පැත්තට 4යි. 4 වඩා 4 කීයද? 16. එහෙනම් මේ 3 ගුණ කිරීම 3 සමානයි 1 සිට 25 දක්වානේ. කීයද? 9. මේ පැත්තට 4 අර පැත්තට 4. එතන උත්තරේ කීයද? 16යි. 5 ගුණ කිරීම 5 සමානයි උත්තරේ කීයද? 25යි. මෙන්න මේ ටික ලියලා තිබ්බත් හරි. තේරුණා නේද? ඇයි? දැන් ඔයා හිතන්නකො මේක සමචතුරස්‍රයක් විතර ඇන්දොත් එහෙම මේ පැත්තටත් එකයි මේ පැත්තටත් එකයි. දෙවෙනියට තියෙන සමචතුර සංඛ්‍යාවේ අගේ ඇවිල්ලා 4. දෙවරක් 2 4. හරිද? ඊට පස්සේ ඊට පස්සේ අපිට කියනවා මොකක්ද අපිට කියන්නේ ඊට පස්සේ ඉහත රටා දෙකෙහිම ලැබුණු right. 6 වෙනි ගානේ අපිට කියනවා ඉහත රටා දෙකෙහිම ලැබුණු. හරිද? 6 වෙනි ගානේ අපිට කියනවා ඉහත රටා දෙකෙහිම ලැබුණු සංඛ්‍යා අතුරින්. මේ රටා දෙකෙන්ම ඒ කියන්නේ 6 වෙනි ගාන මම මෙතන ලියන්නම්. හරිද? ඉහත රටා දෙකෙහිම ලැබුණු සංඛ්‍යා අතරින් මේක ඉවර නම් බලන්න ඕනේ ඈ. හරිද? ඉහත රටා දෙකෙහිම ලැබුණු සංඛ්‍යා අතුරින් කුඩාම සංයුත සංඛ්‍යාව අහන්න. මොකද්ද කුඩාම සංයුත සංඛ්‍යාව? මං එදා කිව්වා. සංඛ්‍යා අතරිනුත් කුඩාම සංයුත සංඛ්‍යාව. සාධක දෙකට වඩා වැඩි. එකේ සාධක කීයද? 1යි. දෙකේ සාධක කීයද? 2යි. තුනේ සාධක කීයද? 3යි කියන්න එපා. ඒත් 2යි. හතරේ සාධක කීයද? 3ක් තියෙනවා. 1යි 4යි 2යි. එහෙනම් කුඩාම සංයුත සංඛ්‍යාව ඇවිල්ලා 4. එහෙනම් මෙතන 4 තියෙනවනේ. හොබලේ. හැබැයි මෙතන 4 තියෙනවනේ. මේ තියෙන 4. ඉහත රටා දෙකෙහිම ලැබුණු සංඛ්‍යා අතරින් කුඩාම සංඛ්‍යා සංඛ්‍යාව කීයද? 4. හරිනේ. ඊට පස්සේ b ඒකේ b එකකුත් තියෙනවා නේද? මොකක්ද අපිට කියන්නේ? මෙන්න මෙහෙම තියෙනවා. 254 ඔන්නෝම ස්ථාන තියෙනවා. හරිද? හරි. ඊළඟ මොකද කරන්නේදී? මෙම සංඛ්‍යාව ඉතිරි නැතුව දෙකෙන් බෙදේ නම් හිස්තැනට ගැලපෙන ඉලක්කම් සියල්ල ලියන්න. ඔන්න b එකේ 1. අනිවාර්යෙන් දෙකෙන් ඉතුරු නැතුව බෙදෙනවා නම් අනිවාර්යෙන් බිඳුව තිබ්බත් දෙකෙන් ඉතුරු නැතුව බෙදෙනවා. 2 තිබ්බත් බෙදෙනවා. 4 තිබ්බත් බෙදෙනවා. 6 තිබ්බත් බෙදෙනවා. 8 තිබ්බත් බෙදෙනවා. ඔය ටික ඔක්කොම ඉරට්ට සංඛ්‍යානේ. දෙකෙන් ඉතුරු නැතුව බෙදෙනවා නම් මෙතන තිබ්බොත් මේ ඔක්කොම දෙකෙන් ඉතුරු නැතුව බෙදෙන මේ සංඛ්‍යාව. මෙම සංඛ්‍යාව 5න් ඉතුරු නැතුව බෙදේ නම් හිස්තැනට ගැලපෙන ඉලක්කම් සියල්ල වල දන්නවා. කිසියම් සංඛ්‍යාවක් 5න් ඉතුරු නැතුව බෙදෙන්නේ අගට බිඳුව සහ 5 කියන ඉලක්කම් දෙක තිබ්බොත්. හරිනේ. 10 5න් බෙදෙනවා. ඔව්. 15 5න් බෙදනවද? ඔව්. ඉතිරි වෙනවද? නෑ. 75 5න් බෙදනවද? ඔව්. ඉතිරි වෙනවද? නෑ. 20 5න් බෙදනවද? ඔව්. ඉතිරි වෙනවද? නෑ. 100 5න් බෙදනවද? ඔව්. ඉතිරි වෙනවද? නෑ. 1885 5න් බෙදනවද? ඔව්. ඉතිරි වෙනවද? නෑ. හරිද? අයියේ යකෝ අගට බිඳුවයි 5යි තිබ්බොත් ඒක ඉතිරියට බෙදනවා. මන්නේ කියන්නේ. ඔය ටික හරිනම් අම්මලා ලකුණු දෙන්න. හරිද? බලන්න මේ උත්තර වලට ලකුණු දෙක දෙක දෙන විදිහත් එක්ක මේ ලකුණු තියෙනවනේ දෙන්න ඕනේ විදිහ අම්මා. බලන්න. දැන් සමිත ගොඩනගන නිරූපිත සංඛ්‍යා වර්ගය ඇවිල්ලා ත්‍රිකෝණ සංඛ්‍යා කියලා ලියලා තිබ්බොත් විතරක් දෙන්න. ත්‍රිකෝණ එහෙම දෙන්නලම් එපා අම්මේ. මමනේ කියන්නේ එපා. හරිද? right. ඊට පස්සේ ඒක හරිනේ. හරි නේද? ඊට පස්සේ දෙවෙනි ගාන දැන් ඔයාලා පළවෙනි ගාන දැන් දෙවෙනි ගාන කරන්නේ නැතුව හරිද? කවුරු හරි දෙවෙනි ගාන කරන්නේ නැතුව මේ ඔයාලා දැන් මේක මාකනවා කියන කෑ ගහන්න එපා. මේ ඕක ස්ටොප් කරලා YouTube එකේ දාන්නනේ ස්ටොප් කරලා මේ බලන්න ඕනේ. හරිනේ? හරි වෙලාව කී විනාඩි ගියා 50 මම දැන් පැයක් ගිහිල්ලා තව පැය එකමාරක් ඇතුළත මට මේක රිපෝට් කරන්න. හරිද? බලන්න හැමෝම බලන්නම දැන් දෙවෙනි ගාන කරපු නැති කට්ටිය ඉන්නවා නම් හරිද? දෙවෙනි ගාන කරපු නැති කට්ටිය ඉන්නවා නම්
එයාලා මේක ස්කිප් කරන්න එපා ඈ. ඕක බලාගෙන යනවා. හරිද? නැත්තම් දෙන්නේ හරි හරි. පළවෙනි. දෙවෙනි ගාන මොකක්ද තියෙන්නේ? 70.45 ඝන ග්‍රාමයකට නිරූපණය කරන්න කියලා කියනවා. හරිනේ. එල්ල කිරි බලමු. හැබැයි මෙහෙමයි මේ පේපර් විවරණ කරලා තිබ්බේ නැත්තම් ආයෙත් දෙනවා ඈ. තමන් මන් දැන් කෝට් එකත් ඕඩර් කරලා තියෙන්නේ වැඩ කරේ නැත්තම් දිනේ එක දෙනවා. 70.45 ඝන ග්‍රාමයක. එහෙනම් ඔයාලා දන්නවා බැටව මෙන්න මෙහෙම තමයි ඕක එන්නේ. 4යි අපිට ගන්න වෙන්නේ. මේ සංඛ්‍යා 4යිනේ තියෙන්නේ. හැබැයි මතක තියාගන්න 10 එක ස්ථානයේ 10 ස්ථානයි නම් එන්නේ. මෙතන 1 එන්න ඕනේ, මෙතන 100 එන්න ඕන. මෙතෙන්ට එන්නේ මොකද්ද? 10න් 1 මෙතෙන්ට එන්නේ 100න් 1. හරි. ඊට පස්සේ මේක තාඩේ වන්ට ඔය දෙයනේ සිවුරේ කියන්නේ නැති නෑ ඉරලි ගන්න වයිෆයි දාලා නේ එහෙනම් සම්පූර්ණයෙන්ද තාක්ෂණික ඒකනේ අනන්‍යයට ඔව් සිමිත් එක දාලා නෑ නේද ගියා මේකනේ හරි එතකොට එතන 100න් එක ඉන්නේ දශම ස්ථාන වල දාන්න ගණන අනුකූල කරද්දී 10න් එක 100න් එක 10න් එක 10000න් එක එහෙම යන්නේ පැත්තට 10න් එක 100න් එක හැමතිස්සෙම එක එක ඉන්නේ එතකොට මේ අම්මලා මේව බලන්න මේ මේවල මේ හරියට නැත්තම් බලන්න අනිවාර්යෙන් ගණ කරාමනේ දැන් එක ස්ථානේ නෑ 100 මේ මෙතන 10 ඉන්නේ සෝරි මෙතන 10 ඉන්නේ මෙතන එක ස්ථානේ 10 ස්ථානේ ඉන්න ඕන 100 ස්ථානේ 10 ස්ථානේ ඉන්න ඕන මෙතන මේ පැත්තට යන්නේ 10න් එක 100න් එක 1000න් එක 10000න් එක එහෙම යන්නේ මේ පැත්තේ වාඩේ එහාට පැත්තට හදාගෙන යන්න තේරෙනවනේ අර කලින් ගණ කරාමුව බලන්නකෝ අම්මේ ඒ ගණ කරාමුවේ විදියට යන්න ඕන මේ ඒ කියන්නේ මේ වම් පැත්තට නම් කොහොමද නෑනේ අර දෙන්නේ අම්මට පේනවත් දන්නේ නැහැ මේ බලන්න කො පේන්නේ නෑනේ එනේ මෙතන බලන්න මේ 10 100 sorry 1 10 100 යන්නේ 1 10 100 එහෙම යන්නේ හැබැයි මේ පැත්තට 10න් 1 ඊට පස්සේ 100න් 1 කියන්නේ එකෙන් පස්සේ වම් පැත්ත දකුණු පැත්තට තියෙන ඔක්කොම යන්නේ 10න් 1 100න් 1 1000න් 1 කියලා යට 10 100 1000 විදියට මෙතන 1 10 100 එහෙම යන්නේ 1 10 100 1000 එහෙම ඔව් 1 10 100 1000 එහෙම යන්නේ දැන් මෙතන 10 ස්ථානේ 7ක් තියෙනවා එහෙනම් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි අම්මලා අනිවාර්යෙන් බලන්න මෙන්න මෙව්වා ටික පාඩ කරලා තියෙනවද කියලා. ලස්සනට ඔන්නෝම යාලා පාඩ කරලා තියෙන්න ඕන. මෙතන එකක්වත් ඕනේ නැහැ. මෙතන හතරක් තියෙන්න ඕන. අනිවාර්යෙන් හතරක් තියෙන්න ඕන. ආච්චිලා හැම බලනවා නම් මේක ආච්චි බලන්න. හරිද අපේ මට පන්ති කෙනෙක් අපේ පන්තියේ හැම කොල්ලෙක් ඉන්නවා. ආච්චි බලන්නේ. ආයේ සුපිරි ආච්චි. මම මාර ආදරේ ගියේ ආච්චිට. මේ ගානක් එහෙම වරද්දලා තිබ්බොත් එහෙම බලපිය කඩප්පුලිය කියලා ගන්නනේ. හරි. අපේ කොල්ලමඩ කතා කරා අනේ සර් එපා සර් අපි ආච්චිට බලන්න කියන්න අපි ආච්චි ගහනවා කියලා. ඒ කියන්නේ ආච්චි සර් ගණන් ගන්න වැඩක් කෙනෙක්. දෙනවලු අල්ලගෙන හරි නම් හරි ආසයි. හරිද? ඔය සීයලා ආච්චිලා ඉන්න තැනක වැඩ කරන්න නැතුව ගුටි කනවා නේද? මාළු. දෙන්න ඕන අල්ලගෙන වැඩ කරන්නේ නැත්තම්. හරි. වැඩ කරන්නේ නැත්තම් විතරක් දෙන්න ඕන. හරි. හරි. ඊට පස්සේ මට දැන් මතක් වුණා. හරිද? හරි. ඒ ආච්චිලා අමාරුයි. මාර සුපිරි ඔය මොන මතක ඔයාලට ආච්චි කෙනෙක් ඉන්නවා නම් ආයේ කෙලින්ම ආයේ මල් තියලා වඳින්න. මට එහෙම ආච්චි කෙනෙක් නැහැ. මටනේ සීයා කෙනෙක් නේ. ආච්චි කෙනෙක් එහෙම ඉන්නවා නම් ඔයාලට මේ මල් තියලා වඳින්න. මම නම් කියන්නේ පාඩු නැහැ. ගොඩක්ම ආච්චිලා හරි ආසයි මුණ බොරන්න මිනිබිරියන්න හරිම ආදරේ. තමන්ගේ කියන්නේ හරි කියන්නේ බලන්න මට එහෙම ආච්චි කෙනෙක් නැහැ ඇත්තටම. මේ අපි ගෙදර නෑ මම ඇච්චිලා ඉන්නවා අපි ගෙදර නෑ මේ හරි ෂෝක් හරිද මේ මම දවසක් බලාගෙන හිටියා මේ වයසයි ආච්චි ගොඩාක් වයස අවුරුදු 85 කණුවක් විතර ඇති මේ මගේ යාළුවට කොල්ල මෙහෙම වරෙන්කෝ දැන් ඒක මගෙත් එක්ක හරියන්ට ඇති කොල්ල මෙහෙම වරෙන්කෝ කියන ඉස්සර ආච්චින් සල්ලි ඉල්ලනවලු පොඩි උඩ පොඩි කාලෙදී ආච්චින් සල්ලි ඉල්ලනවලු මේ කොල්ල මෙහෙම වරෙන්කෝ කියනවාසේ ඇයි කියලා ගියා මේ ඊට පස්සේ කොහෙද යන්නේ කිව්වා ගමනක් යනවා කොහොමද ඉඳහන් කොහෙනම් කියලා අර චීත්තේ ගැට ගහන්නේ සල්ලි තියෙන්නේ
දිගහැරලා පොට්ටනේ දිගහැරලා මේ රුපියල් 20ක් දෙන්න. හරිද? රුපියල් 20ක් 50ක් එහෙම දෙන්න. මේ ගන්න නැතු ඉන්න හැමදාම ගන්නවා මේක. මම යාළුවා ගන්නවා මටත් දුන්නා මම ගත්තා. ගන්න පාගේ මේ මට කියනවා ගන්න දෙන්න බා ගනින් කියලා මටත් කිව්වා මම ගත්තා. මේ ප්‍රශ්නේ තමයි මේ ඒ මගේ යාළුවා ඒ සල්ලි වියදම් කරන්නේ. එයා වෙනම එක තියාගෙන ඉන්නවා ඩික්ෂනරියක් අස්සර දාලා. ඊයර දාඩිය ගෑවිච්ච කුණු ගෑවිච්ච ඒ අසේ රුපියල් සල්ලි දෙන ASCII මේ පුදුම ආදරයක් තියෙන්නේ. හරිද? ගුඩි කරගෙන ඉන්නේ මේ සල්ලි. ඉතින් අමාර ආදරෙන් දෙන්නේ. ඒක මං කියන්නේ එහෙම දුන්නොත් අර වියදම් කරන්න එපා. ඒව තියාගෙන ඉන්න. සත්‍යයක්වත් එහෙම මම රුපියල් මට එහෙම දුන්න සල්ලි මම තියන් ඉන්නවා මම වියදම් කරන්නේ. ඇයි ඉතින් මේ හිතන්නකෝ ඉතින් එයාලා හරි ආදරෙන් දෙන සල්ලිනේ. අම්මා කියන්නේ අනිත් කට්ටිය දෙනවා වියදම් කරන්න නේද? අරවා නිකන් අර ඒ ආච්චි කෙනෙක් දෙන සල්ලි මාරයි. කියන්නේ ඒකේ සුවඳ බලන්නකෝ. මේ කියන්නේ ආච්චිගේ සුවඳේ මේ කොළ වලින් එනවා. හරිද? හරි අහගන්න එනවා. ඊට පස්සේ 15 බෙදීම 10. බලන්න. මම කිව්වා සාමාන්‍යයෙන් බෙදද්දී 10න් ගුණ කරනවා නම් හරිද දශම ස්ථාන දකුණු පැත්තට යනවා 10න් බෙදලා වම් පැත්තට එනවා. එහෙනම් මෙයාගේ උත්තරේ 1.5යි 15 දශම ස්ථානේ මෙතන තියෙන්නේ 10න් බෙදලා 1 දශම ස්ථානේ වම් පැත්තට එනවා. උත්තරේ 1.5. ඊට පස්සේ 7 වෙදීම 100. එහෙනම් 7 මෙතන තියෙන දශම ස්ථානේ මෙතන 1යි 2යි. එහෙනම් දශම ස්ථානේ මෙතන එන්නේ දශම ස්ථානේ 1යි 2ක් වම් පැත්තට එනකොට 100න් බෙදෙන හින්දා 0.07යි උත්තරේ. හරිනේ? හේතුව පැහැදිලි කරන්න. දැන් අම්මලාගෙන් අහුවොත් එimhe අම්මලාට කියයි 100ලාට කියයි 15 ගුණ කිරීම 10 සමානයි 150නේ. ඒක වෙන්නේ මෙතන 15 ගා දශම ස්ථානයක් තියෙනවා. පේන්නේ දශම ස්ථානයක් තියෙනවා. වෙන්නේ එතනින් එහාට තියෙන තනිකර බිංදු කොටවල ඒක අපිට පේන්නේ. 10න් ගුණ කරනවා මෙයා එක වතාවක් දකුණු පැත්තට යනවා. 100න් ගුණ කරනවා දෙපාරක් යනවා. 1000න් ගුණ කරනවා තුන් වතාවක් යනවා. අන්න ඒකයි මෙන්න මෙහෙම සංඛ්‍යාවක් 10න් ගුණ කරොත් එක බිංදුවක් දාන්න කියන්නේ 100න් ගුණ බිංදුවක් දාන්න. හරිනේ? ඉතින් මෙතන තියෙන එක මෙතෙන්ට යනවා කියලා කියන්නේ. හරිනේ? එතන මොකද වෙන්නේ? 1500 බිංදුව ගානක් එන්නේ. ඕක තමයි හේතුව. ඉතින් ඔයාලා ෂුවර් නැත්නම් අම්මලා මේ ගැන අම්මලා නැන්දලා බලන්න ළමයිලා කියන්නේ මේ මොකද්ද? කැල් එකකින් ගහලා බලන්න. ওই process එක තමයි වෙන්නේ. හරිද? එතකොට 100න් ගුණ කරනවා නම් 1යි 2යි. මම ඔයාලට කියලා දෙන්නේ 1යි 2යි. හරිනේ? ඊට පස්සේ හරි මහන්සිය අප්පා. හරි. දැක්කද? මම පේපර් ක්ලාස් එක කරනකම් ඉතර කට්ටිය නිදි. නෑ ඇහැරලා ඉන්නේ. යාළුවා ෆිල්ම් දවුද බලනවා. මට තමයි ෆිල්ම් එකක්වත් බලන්න නැත්තේ. හරි කමක් නැහැ. මෙහෙම තියෙනවා. අසමානතා ලකුණු නෙමෙයි කියන්නේ. හිස්තැන් පුරවන්න කියලා තියෙන්නේ 0.05 තියෙනවා. 0.7 තියෙනවා. 0.7යි බිංදුව තියෙනවා. 5.8 තියෙනවා. 5.75 තියෙනවා. ඊට පස්සේ අසමාන කිරීම දාන්න කියන්නේ 0.05 කියන එක මෙයාට වඩා පොඩි. එහෙනම් 0.15 ලොකුයි 0.05 චූටි. 0.7යි කියන දෙක සමාන. මං කිව්වා අග බිංදුවක් තිබ්බේ අගට බිංදු ගොඩාක් තිබ්බත් අවසාන බිංදුව වල කියන්නේ දැන් මෙහෙම තිබ්බොත් නම් මේ බිංදුවට වටිනාකමක් තියෙනවා. හැබැයි ඉතින් මුකුත්ම නැත්තම් නිකන් බිංදු ගොඩක් තියෙන බිංදුවට වටිනාකමක් නැහැ. බිංදුවට කලින් එන පූර්ණ සංඛ්‍යාවත් එක්ක විතරයි වටිනාකම තියෙන්නේ. හරිද? දැන් මෙතන 3 තිබ්බොත් මේ බිංදුවට වටිනාකමක් තියෙනවා. මෙහෙම තිබ්බොත් නම් නැහැ. හරිද? දැන් මෙහෙම තිබ්බොත් නම් එතකොට මෙයාලදී මෙයා පොඩි. අයියා දශම චූටි කැලලකුත් තියෙනවා. මෙහෙම තියෙනවා නම් මේ දෙන්න සමානයි. මොකද 0.7 කියන්නේ 0.7යි බිංදුව කියන්නේ දෙකම එකයි. හරිනේ? ඔය දශම ස්ථානෙ පිටිපස්සේ තියෙන හින්දා. මෙතන ගත්තොත් 5.8 ලොකුයි. මෙයා පොඩි. හරිනේ? ඔච්චරයි. ඊට පස්සේ හතරවෙනි ගාන ගත්තොත් එහෙම හරිද? මේ මන්සේ. හතරවෙනි ගාන ගත්තොත් එහෙම හරිද? හතරවෙනි ගාන ගත්තොත් එහෙම බලා ගන්න. 1.75 එකතු කිරීම 2.8
අනේ යකෝ මේක ඔහොම තියාගෙන කරන්නේ නැතුව. හරිද? ඔක පහක් ලියා ගන්නකො. 1.75 එකතු කිරීම 2.8. මෙතන බිඳුවක් ඉන්නේ. 8නේ තියෙන්නේ. එතන මෙතෙන්ද ඉන්නේ. හරිද? නම් සාමාන්‍යද කරගෙන යන්නද? 5යි බිඳුවයි 5යි 8යි 7යි කීයද? 15න් 5 දැම්මා. එකක් ඉතිරි 2යි 1යි 3යි 1යි කීයද? 4යි. එහෙනම් මේකේ උත්තරය ඇවිල්ලා 4.5යි 57.5යි. දෙවෙනි දෙකේ තියෙනවා ඒකෙම B එකේ තියෙනවා මේක A නේ 4 A නේ. දෙවෙනි එකේ B තියෙනවා 9.5න් අඩු කරනවා 4.85. හරිනේ. එහෙනම් 9.5 අඩු කිරීම 4.85. බෝඩ් එක පේනව නේද ඔයාලට? හරිනේ. එහා පැත්තෙන් ලියන්නන්නේ බෝඩ් එක පැහැදිලි මදි ඇති ඔයාලට. උඩින් ලියන්නන්නේ. හරිද? මෙයාවත් ලියාගන්න මෙහෙම. 9.5න් අඩු කරනවා 4.85. මෙතන එතකොට බිංදුව. සාමාන්‍යයෙන් කරන්න 10න් 5ක් 5යි. මෙතන තියෙන 4 මෙතන එකක් ගත්තා 14න් 8ක් 14න් 8ක් 6යි. මෙතන තියෙන්නේ 8යි. 8න් 4ක් කීයද? 4. 4.65 කරේ. කැල්කියුලේටර් අරන් බලන්න එතකොට ඔයාලට තීරෙයි. හරිනේ. එහෙනම් දෙවෙනි ගානටත් උත්තරේ හරි. ඊට පස්සේ හරිද? ඊට පස්සේ බුරුම් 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 බිරිම් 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 ඔඩේ ප්‍රශ්න හතක් තියෙනවා. තුන්වෙනි ගාන. තුන්වෙනි ගානත් බලා ගන්නට මොනවා හරි ගැටලුවක් තිබ්බොත් කියන්න. හරිද? මොනවා හරි ගැටලුවක් තිබ්බොත් අහන්න. ප්‍රශ්න තිබ්බොත් පේපර් එකේ මාක් කරගෙන කෝල් එකක් දීලා සර් මෙන්න මේ ගාන හැදුවා තේරුණේ නැහැ. නැත්තම් විස්තර කර කර කියලා දෙන්න. ආයෙත් පාඩම මම මතක් කර කර යන්නේ. හරිනේ. එතකොට ඔතන බලන්න පුළුවන් මේක. හරි නේද? හරි. ඊට පස්සේ මෙහි දැක්කෙන පතරමින් සෑදිය හැකි ඝන වස්තුවේ නම කුමක්ද ඔහොම ටිකක් නේ තියෙන්නේ නේද? දැන් තුන්වෙනි ගාන පටන් ගන්නවා. තුන්වෙනි ගාන පටන් ගන්නවා බලාගන්න. මෙහි දැක්වෙන පතරමින් සෑදිය හැකි ඝන වස්තුවේ නම right. ඕකෙන් හදන්න පුළුවන් ළමයි හොඳට මතක තියාගන්න චතුස්තලය. එහෙනම් ඕකේ නම තමයි මොකද්ද? චතුස්තලය. ඇයි චතුස් කියලා කියන්නේ? චතුස් කියලා කියන්නේ හතරක් කියන එක. එහෙනම් හරියටම පාද හතරක් නේ. පැති හතරක් තියෙනවා නම් ඒක චතුස්තලය. මුහුණක් ගන්න කීයද කියලා අහනවා. මුහුණක් ගන්න කීයද? 4 කී වචනෙන් ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. අම්මලා 4 කී කියලා ලිව්වොත් එහෙම මේ 6 යන්නේ කියලා අකුරෙන් ලියලා තිබ්බත් ලකුණු දෙන්න. දාර ගාන කීයද කියලා අහනවා. චතුස්තලයේ දාර තියෙන්නේ 1 2 3 4 5 6. දාර ගාන ඇවිල්ලා 6 කී තමයි උත්තරේ. හතරවෙනි ගාන ඇවිල්ලා ශීර්ෂ ගාන කීයද කියලා කියනවා අහනවා. ශීර්ෂ කියලා කියන්නේ උඩ මේ මුල්. හරිද? චතුස්තලයේ 1 2 3 4ක් තියෙනවා. චතුස්තලයේ තියෙනවා ශීර්ෂ 4ක්. ඒක ඇඳලා පෙන්නන්නද? අර අම්මා මෙන්න මෙහෙම හිතන්නකෝ. අර මෙන්න මෙහෙම තියෙන එකක්. ඔන්න ඔහොම ආවිල්ලා මේක මෙහෙම වැහුවා කියලා හිතන්න. එතකොට එන්නේ සාමාන්‍යයෙන් ඔන්න ඔහොම එකක් නේද එන්නේ. හරි. ඔන්න ඔහොම එකක් එන්නේ. එතකොට මේ පැත්තේ ත්‍රිකෝණය, මේ පැත්තේ ත්‍රිකෝණය, මේ පැත්තේ ත්‍රිකෝණය, අර පැත්තේ ත්‍රිකෝණය ඔක්කොම උනත් 4යි. එතකොට දාර ගත්තොත් 1 2 3යි 4යි 5යි 6යි. මේ උඩ අතර පේන විදිහ මම ඇදලා තියෙන්නේ. ශීර්ෂ ගාන ගත්තොත් 1 2 3යි 4යි. හරිනේ. ඔක තමයි මම කිව්වේ. ඊට පස්සේ ඒකේ B එක 3 B එක. හරිද? 3 B එක. 3 B එකේ තියෙන්නේ 24යි 357. හරිද? 3ේම B එක තමයි තියෙන්නේ. 3 B එකේ තියෙනවා 24357. ඔන්න තියෙන්නේ. ඒක අපිට කියනවා මොකක්ද?
හතරෙහි ස්ථානීය අගය. හතරෙහි ස්ථානීය අගය හොඳට මතක තියාගන්න. මම කිව්වා සාමාන්‍යයෙන් එක සංඛ්‍යාවකට නම් 3ක් තියෙනවා. සංඛ්‍යාවේ නම, ස්ථානයේ නම, ස්ථානීය අගය. දැන් මෙතන තියෙන එකේ 7 වටිනාකම 7යි. ස්ථානයේ නම එක ස්ථානය. ස්ථානීය අගය 1යි. මේ තැනේ අගය කියන්නේ 1යි. මෙතන 10 ස්ථානය. 10 ස්ථානය කියන්නේ මෙන්න මෙතෙන්ද. 10 ස්ථානය. නම තමයි 10 ස්ථානය. 10 ස්ථානය කියන එකේ තැනේ වටි මෙතන මේ සංඛ්‍යාව 5 දාලා තියෙන තැනක් තියෙනවා. මෙන්න මෙතන තැන. ඒ තැනේ ස්ථාන තැනේ අගේ ස්ථානීය අගේ 10යි. පහේ ඉලක්කයේ වටිනාකම මෙතන 5 තිබ්බට ඇත්තටම පහේ ඉලක්කයේ වටිනාකම 50යි. මෙතන කියන්නේ හතරේ ස්ථානීය අගයනේ. ඒතර 4 තියෙන්නේ මෙතන. ස්ථානීය අගය 1 10 100 1000. එහෙනම් හතරේ ස්ථානීය අගය තමයි 1000. ඇයි? ඔය 4 තියෙන්නේ 10 ස්ථානේ. 10 ස්ථානයේ කියන තැනේ ඇත්තටම ස්ථානයේ අගය ස්ථානීය අගය 1000යි. 4 ඊට පස්සේ අපිට කියනවා ඊට පස්සේ ඒකේ දෙවෙනි ගාන අපිට කියනවා 4ෙන් නිරූපිත අගය. 5ෙන් නිරූපිත අගයෙන් කී ගුණයක්ද? මට කියන්න 4ෙන් නිරූපිත අගය ඇවිල්ලා 4000යි. ඔන්න 4 ඉලක්කමේ වටිනාකම. 4 තියෙන්නේ 10 ස්ථානයේ. ඊතන තැනේ ඇත්තම ස්ථානීය අගය 1000යි. 4ෙන් නිරූපණය කරන්නේ 4000 කියන අගය. 4ෙන් නිරූපිත අගය 5ෙන් නිරූපිත අගයෙන් කී ගුණයක්ද දැන්? 5ෙන් නිරූපණය කරන්නේ 50. 50 වගේ කී ගුණයක්ද? 80 ගුණයක්. හරිනේ 50 ගුණ කිරීම 80 උත්තරේ කීයද? 5 4කට 4 බින්දුව. ඔව්. එහෙනම් 50 4කට නෙවෙයි 50 4කට 400යි. එහෙනම් 4ෙන් නිරූපිත අගය 5ෙන් නිරූපිත අගයෙන් කී ගුණයක්ද? එහෙනම් ඔයාලා ලියන්න ඕන උත්තරේ ඇවිල්ලා 80 ගුණයක් කියලා. ඕක තමයි උත්තරේ. හරිද? මතක තියාගන්න. වරද්දන්න බෑ. ඊට පස්සේ ඒකේ 100 එක. හරිද? ඒකේ 100 එක. එහෙනම් 100 එක බලමු. ගුරුකම් කරනවා මං කියලා කන්දෙන් කොටවල පద్මාවති පද්මාවති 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 හරි මේකේ තියෙන්නේ රූප නම් කරන්න තියෙන්නේ. හරි. පළවෙනි එක ඇවිල්ලා ඔයාලා දන්නවා. ඒක මොකද්ද? පළවෙනි එක ඇවිල්ලා සම චතුරස්‍රය. ඒක සම චතුරස්‍රය. දෙවෙනි එක ඇවිල්ලා ඒක ඔයාලා දන්නවා. දෙවෙනි එකට අපි කියනවා මේ පාද දෙකක් සමාන්තරව තියෙන්නේ. හරිද? දෙවෙනි එක තියෙන්නේ ඔන්න ඔහොම ළමයි. හරිද? ඒකේ මෙන්න මේ පාද දෙකක් සමාන්තරයි. කියන්නේ එක සමාන දුරකින් තමයි ගිහිල්ලා තියෙන්නේ. සමාන නැහැ. මෙයා පහයි නම් මෙයා පහයි නේ සමාන්තරයි කියලා කියන්නේ. දැන් මේ බෝඩ් එක ගන්නකො. මේක යන විදිහටම තමයි ඒ සමාන පරතරයකින් තමයි යන්නේ. ඒකින්ද මෙන්න මේ වගේ එකට ළමයි අපි කියනවා ත්‍රපීසියම කියලා. මතක තියාගන්න ඕනේ. ත්‍රපීසියම කියලා කියන මේකත් චතුරස්‍රයක්. හරිද? මේකත් චතුරස්‍ර පාද 4යිනේ තියෙන්නේ. තුන්වෙනි එක නම් ඔයාලා දන්නවා. සමචතුරස්‍රයකට පයින් ගහලා වගේ. එහෙනම් මේක ඇවිල්ලා තුන්වෙනි එක ඇවිල්ලා ඍජු කෝණාශ්‍රයකට පයින් ගැහුවා වගේ. මෙන්න ඒකට අපි කියනවා තමයි සමාන්තරාශ්‍රය කියලා. ඔළුවේ තියාගන්න. ඒකට අපි කියනවා සමාන්තරාශ්‍රය කියලා. අයියේ ඍජු කෝණාශ්‍රයක් තමයි ඍජු කෝණාශ්‍රයකට තමයි පයින් ගහලා තියෙන්නේ. හරිද? එතකොට පාද මෙයාට මෙයා සමානයි මෙයාට මෙයා සමානයි. හැබැයි හතරවෙනි එකේ තියෙන්නේ සම චතුරස්‍රයකට පයින් ගහපු එකක්. හරිද? හතරවෙනි එකේ මම කියලා කට ගන්න හම්බුනේ. හතරවෙනි එකේ මේ ඉරි කැලිය වලින් කියන්නේ පාද හතරම සමානයි කියලා. මේ ඊතල වලින් කියන්නේ මේ පාද යන්නේ හැමතිස්සෙම සමාන දුරවල් වලින් කියලා. මෙන්න මූට තමයි අපි කියන්නේ රොම්බසය කියලා. තේරුණා නේද? ඌට තමයි රොම්බසය කියලා කියන්නේ. මම හිතනවා පැහැදිලි ඇති කියලා. තේරුණානේ? ඌට යන රොම්බසය කියලා කියන්නේ. හරිනේ? දැන් අම්මලා බලන්න ලකුණු ටික කොහොමද තියෙන්නේ කියලා. මේනම් හතරවෙනි ගානත් ඉවරයි. හරිද? හරි. ලියා ගන්න ටක් ගාලා.
ඊට පස්සේ පස්වෙනි ගාන. අර හතරවෙනි ගාන නේ. මේකේ මොනවා හරි අවුලක් තියනවද? නෑ නේද? තුව ඇත්ති කියලා හිතෙනවා. hari හතරෙනි ගාන. හරිද? අපිට ගාන කියවන්නම් ඈ. hari හරි මේක තියෙන්නේ මේ භාග ටික ආරෝහණ පිළිවෙලටනේ. ඒ කියන්නේ පොඩි එකේ ඉඳලා ලොකු එකට. ඔක්කොම ලවයන් සමානයි. එහෙනම් ඉතින් මම කිව්වා ලවයන් සමානයි නම් හරය ලොකු විභාග ගොඩාක් දීලා තියෙනවා. ඒ ඔක්කොගෙම ලවයන් සමානයි. එහෙනම් හරය ලොකු මේක තමයි පොඩි මේක කියන්නේ. හරය ලොකුයි නම් මේ ඔක්කොගෙම ලවයන් සමානයි. සංසන්දනය කරන්න යන්නේ එතකොට. මෙයා මේ ඔක්කොටම වඩා ලොකුයි. හැබැයි මෙයා ලොකු වුණාට මේ හිතනෝ 7කට කඩලා 4කට කඩලා 3ක් කනවට වඩා යම්කිසි කේක් එකක් තියෙනවා. මේ බලන්න. 4කට කඩලා 3ක් කනවා. පොඩි කෑල්ලෙට. ඒකම 20කට කඩලා 3ක් කනවා. එතකොට ලොකුවට හම්බ වෙන්නේ 4ෙන් 3ද 20ෙන් 3ද? 20ෙන් 3 නෙවෙයි 4ෙන් 3. එහෙනම් ආරෝහණ පිළිවෙල ටික පොඩි එකේ ඉඳන් ලොකු එකට ලියන්න ඕනේ. එහෙනම් ඔන්න උත්තර ටික. අත්තරම් පුතේ බලන්න උත්තර ටික. කොහොමද ලියන්න ඕනේ නා? 20ෙන් 3යි ඊට පස්සේ ලොකු එක මොකද්ද? 9ෙන් 3යි ඊට පස්සේ මොකද්ද? 7ෙන් 3යි ලොකුම එක මොකද්ද? 4ෙන් 3යි. හරිනේ? හරි. ඊට පස්සේ B එක. ළමයි පන්ති වැඩ කරද්දී නොතේරිච්ච දේවල් අහන්න ඕනේ. 9ෙන් 3ට එකතු කරන්න කියලා කියනවා 9ෙන් 2ක්. භාග එකතු කරන්න තියෙන්නේ. හරිද? මේ බලන්න. කේක් එකක් තියෙනවා. දැන් මගෙන් අහන්න බෑ කේක්ම ගන්න. ඉතින් මම කේක් තමයි මට ඉතින් මතකට එන්නේ. වෙන මොනවද කරන්නද ඒකට? කේක් එකක් තියෙනවා. කේක් එක සමාන කෑලි 9කට කඩලා තියෙන්නේ. හරිනේ. ඉතින් අයියා කනවලු මෙන්න මෙච්චරක්. කියන අයියා කාලා තියෙනවා 9කින් 3. නංගි කාලා තියෙනවා කෑලි දෙකක්. කෑලි දෙකක් කියන්නේ 9න් නම් දෙක. ඔක්කොම කාලා තියෙනවා කීයද? 1යි 2යි 3යි 4යි 5යි. කේක් එක සමාන කෑලි 9කට කැඩුවොත් 9න් 5ක් නේ කාලා තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි. 3යි 2යි කීයද? 5යි. 9 9 18 කියලා ලියන්න එපා. 9 9 9ම තමයි භාගවලදී ඈ. තේරුණානේ? එහෙනම් 9න් 5යි. ඊට පස්සේ දෙවෙනි ගාන මම කිව්වා ඔය තුල්ලි භාගයම හදද්දිම කියලා තියෙනවා භාග එකතු කරද්දී හරයන් සමාන කරන්න කියලා. හරිනේ? එහෙනම් ඕකේ දෙවෙනි ගාන. කියන්න බලන්න. තියෙන්නේ කොහොමද? 4න් 3ට එකතු කරන්න කියලා කියනවා 20න් 2ක්. මට කියන්න 4යි 20යි සමාන කරගන්න පුළුවන්. 4 20 කරගන්න පුළුවන්. 4ත් ගුණ කරගන්නවා 5න් 20ත් ගුණ කරගන්නවා 5න්. එහෙනම් මට කියන්න 4 වරක් 5 කීයද? 20යි. 3 වරක් 5 කීයද? 15යි. 4කට කඩලා 3ක් නම් 20කට කඩලා 15ක්. අරයා 20න් 2 හැම තිබ්බාන් දැන් හරයන් සමානයිනේ. නම් 15යි 2යි කීයද? 17යි. මොකෙන් 17යිද? 20න් 17යි. හරිනේ? තමයි උත්තරේ. මම තමයි ලස්සනට ගාන්න වැඩේ කරන් යන්න කියලා කියනවා. හරිනේ? හරි. ඊට පස්සේ හරිනේ? B එකේ 4න් 3 20න් 2 හරි. ඊට පස්සේ 15න් 13 ඊට පස්සේ
තුන්වෙනි ගාන තියෙනවා. ඒ කියන්නේ හතරවෙනි එකේ B එකේ තුන්වෙනි ගාන. එතන මොකක්ද තියෙන්නේ? එතන බලන්න. එතන තියෙනවා 15න් 13න් අඩු කරන්න කියලා 5න් 3ක්. එතනත් හරය සමාන කරගන්න පුළුවන්. මේ 5 15 කරගන්න පුළුවන් දෙන්නම 3න් ගුණ කරගත්තොත්. එතකොට 15න් 13 එහෙම්ම තියාගත්තා. 3 වරක් 3 9යි. 5 වරක් 3 කීයද? 15යි. 13 9ක් ගියට පස්සේ උත්තරය කීයද එනවා? 4යි. 15න් 4යි උත්තරයට එන්නේ. හරිනේ. හරි එහෙනම් C1 ගත්තොත් එහෙම C1 ගත්තොත් එහෙම මම දැන් C1 ගත්තොත් එහෙම හරිද? C1 ගත්තොත් එහෙම මෙන්න මේ සංඛ්‍යා රේඛාවක් තියෙනවා. හරිද? සංඛ්‍යා රේඛාවක් තියෙනවා. ඒ සංඛ්‍යා රේඛාව වටා. හරිද? ඒ සංඛ්‍යා රේඛාවම තියෙනවා. ඒ සංඛ්‍යා රේඛාවේ තියෙනවා ඍණ 4 තියෙනවා, ඍණ 3 තියෙනවා, ඍණ 2 තියෙනවා, ඍණ 1 තියෙනවා, බිංදුව තියෙනවා, 1 තියෙනවා, 2 තියෙනවා, 3 තියෙනවා, 4 තියෙනවා. ඍණ 3 හා ඍණ 2 නේ. ඍණ 3 කියන්නේ මෙන්න මෙයා. ඍණ 3 හා ධන 2 කියන්නේ මෙන්න මෙයා. ඔන්න ඔහොම මාක් කරනවා ලස්සනට ඈ. ඊට පස්සේ ඍණ 3 හා ධන 2 අතර පිහිටි සියලු නිකිල. නිකිල කියන්නේ මොනවද? පූර්ණ සංඛ්‍යා. ආරෝහණ පිළිවෙලට ලියන්නේ පටිපාටිට ලියන්නේ කියලා කියන්නේ. ඍණ 3යි ධන 2යි අතර පිහිටි නිකිල සංඛ්‍යා මෙන්න මේ ටික. අතරනේ නම් ඍණ 2 චූටි, ඊට පස්සේ ඍණ 1 පොඩි. ඊට පස්සේ බිංදුව 1. මෙයාට වඩා මෙයා ලොකුයි, මෙයාට වඩා මෙයා ලොකුයි, මෙයාට වඩා මෙයා ලොකු කරම උත්තරය. එහෙනම් අම්මලා බලන්න ඒක මම හිතනවා හරි වෙන්න ඇති කියලා. හරිනේ. හරි. එතකොට අම්මලා ඒ ටික ලකුණු ගන්නට බැලන්ස් කරලා දාන්න හරිද වැරදිද කියලා. හරි. එතකොට මේ ඇවිල්ලා පළවෙනි ගාන, මේක ඇවිල්ලා B1, මේක ඇවිල්ලා C1. හරිනේ. හරි. ඊට පස්සේ පස්වෙනි ගාන හදාගෙන යමු. ළමයි එතකොට තියාගන්න මේ වාලනේ මම මෙච්චර මේ කාලය කැප කරන මහන්සි මේකේ. ඔයාලත් ටිකක් මම මේ මහන්සි වෙන්න. හරි නේද? අර පවුනේ ඉතින් එයාලා මහන්සි වෙලා සල්ලි හම්බ කරනවනේ ඔයාලා වෙනුවෙන්. එතකොට මේ ඔයාලා හරි හොඳයි. හරි නැත්තම් හරි හොඳයි. තව චුට්ටක් මහන්සි වෙන්න. ළඟ කරන්න කමක් නැහැ මම කියන්නේ. ඉගෙන ගන්න මේ. හරි. මටත් හරි මහන්සි. දැන් වෙලාව කීයද දැන්? එකටවත් ඇතිනේ. වෙලාව කීයද දැන්? ඔව් මං කලින් කිව්වේ 12 ගානක් නේද? දැන් මේ එක පහේ මම වෙලා බලන්න විදිහක් නෑ. පස්වෙනි ගාන. පස්වෙනි ගාන ගත්තොත් එහෙම මොකද තියෙන්නේ? ලේසි. මිනිත්තු තප්පර තියෙන. එහෙනම් පළවෙනි එක ගත්තොත් එහෙම හොඳට මතක තියාගන්න. හරිද? පළවෙනි එක ගත්තොත් එහෙම තියෙන්නේ මිනිත්තු තියෙනවා. තත්පර තියෙනවා. මෙතන තියෙන ළමයි මිනිත්තු 20යි. තත්පර 42යි. මෙතන තියෙන මිනිත්තු 12යි. තත්පර 38යි. ඊට පස්සේ ඊට යටින් ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා පැය මිනිත්තු කියලා. එතන පැය 5යි මිනිත්තු 12න් අඩු කරන්න ඕනේ පැය 2යි මිනිත්තු 20ක්. හරිනේ? බලමු. පළවෙනි එක එකතු කරන්න දෙන්නේ පැත්තෙන් එකතු කර ගන්න උඩක් ගාලා 8යි 2යි 10න් බිංදුව දැම්ම එකක් ඉතිරි
4යි 3යි 7යි 70ක් දාන්න බෑ මොකද තප්පර 60යි 59 උඩරම තියන්න පුළුවන් 60ක් අයින් කරොත් උත්තරේ කීයද 10 එහෙනම් මෙතන තියාගන්න ඕනේ 10 ඉතුරු ටික ඔක්කොම මෙතෙන් අරගෙන එනවා තප්පර 60ම අරන් ආව මෙතෙන්ට එකක් විදියට මිනිත්තු එකයිනේ 1යි 2යි කීයද 3යි 2යි 1යි කීයද 3යි මිනිත්තු 33යි තප්පර 10යි මෙතන ගත්තොත් එහෙම මෙතන නම් ප්‍රශ්නයක් නැහැ අඩු කරන්න තියෙන්නේ මිනිත්තු 12න් මිනිත්තු 20ක් අඩු කරන්න බෑ. එහෙනම් මිනිත්තු 12න් මිනිත්තු 20ක් අඩු කරන්න බැරි හින්දා මෙතනින් ගන්නවා පැය එකක්. පැය එකක් කියලා කියන්නේ මිනිත්තු නම් කීයක්ද? 60ක්. එහෙනම් ඔයාලා කරන්න ඕනේ 60 12 එකතු කරගන්න. ඒතර උත්තරේ කීයද? 72යි. 72කින් ඒක අඩු කරගන්න 20ක්. දෙකෙන් බිංදුවක් 2යි 7න් 2ක් 5යි. එහෙනම් ඔන්න මිනිත්තු 52යි. මෙතන තියෙන්නේ 4යි 4න් 2ක් ගියර පස්සේ උත්තරේ කීයද? 2යි. හරි. ඒකත් හරි ඊට පස්සේ ඔය ඒක මේ ඇවිල්ලා පළවෙනි ගෑය පස්වෙනි ගානේ පළවෙනි ගෑනද සොන්න B එක තියෙනවා B එක බලා ගන්න B එක තියෙන්නේ හිස්තැන් පුරවන්න කියලා කියන්නේ තියෙනවා 4.7යි සෙන්ටිමීටර. එයා මිලිමීටරනේ 4.7යි කියලා කියන්නේ සෙන්ටිමීටර 7කුයි තව මිලිමීටර 7 සෙන්ටිමීටර 4යි මිලිමීටර 7යි. අපිට එයාව අහනවා මිලිමීටර වලින් කොච්චරක්ද කියලා. හරිද? ඊට පස්සේ මෙතන හිස් තැනක් තියෙනවා. කෙනෙක් දෙවෙනි ගාන ඒකේ තියෙන්නේ හිස්තනක් තියෙනවා මෙතන මීටර කියලා තියෙනවා මෙතන තියෙනවා 1520යි සෙන්ටිමීටර කියලා හරිද ඊට පස්සේ ඒකේ තුන්වෙනි එක දාලා දිනවා මෙන්න මෙහෙම කිලෝමීටර 5යි මීටර නම් 20ක් කියන එක සම්පූර්ණයෙන්ම කිලෝමීටර වලින් කීයද කියලා. ආන් රයිට්. ඕකන ළමයි වරද්ද ගන්නවා ඈ. ඒක නම් අම්මලා වැරද්දුවට බනින්න එපා. චුට්ටා මෙයාලගේ වරද්ද ගන්නවා. මෙතන නම් ප්‍රශ්නයක් නැහැ. දැන් මම කිව්වා සෙන්ටිමීටර එකක් කියන්නේ මිලිමීටර 10ක් හින්දා සෙන්ටිමීටර 5ක් කියන්නේ මිලිමීටර නම් 50. සෙන්ටිමීටර එකක් අස්සේ මිලිමීටර ඒවා 10ක් තියෙන හින්දා මම කිව්වා සෙන්ටිමීටර එකක් අස්සේ මිලිමීටර 10ක් තියෙන හින්දා අඩුලගෙන වෙන්න මේදී අම්මා මේ තියෙන්නේ හරිද මේ බලන්න සෙන්ටිමීටර එකක් අස්සේ කෝ පේනවද මම මෙතෙන්ට ගන්නම් චුට්ටකින් සෙන්ටිමීටර එකක් අස්සේ මිලිමීටර 10ක් තියෙන හින්දා සෙන්ටිමීටර 4ක් කියන්නේ 10 20 30 40 එහෙනම් සෙන්ටිමීටර මිලිමීටර ගන්න 10න් ගුණ කරන්න ඕන. දැන් මිලිමීටර 70ක් කියලා කියන්නේ සෙන්ටිමීටර වලින් ගත්තොත් නම් 1 2 3 4 5 6යි 7යි. ඒ කියන්නේ මිලිමීටර සෙන්ටිමීටර කරන්න නම් 10න් බෙදන්න ඕන. සෙන්ටිමීටර මිලිමීටර සෙන්ටිමීටර මිලිමීටර කරන්න නම් 10න් ගුණ කරන්න මිලිමීටර සෙන්ටිමීටර ගන්න 10න් බෙදන්න. ඔය වගේම තමයි මීටර සෙන්ටිමීටර කරද්දි 100න් බෙදන්න ඕන. නෑ මීටර සෙන්ටිමීටර කරද්දි 100න් ගුණ කරන්න ඕන. සෙන්ටිමීටර ගොඩාක් තියෙනවා. ඒ ටිකේ මීටර කොච්චරක් තියෙනවද බලන්න මීටර 100න් බෙදන්න ඕන. තේරුණාද? කිලෝමීටර මීටරුත් එහෙම. ඒකින් හින්දා හොඳට මතක තියාගන්න මේ ටික. දැන් මෙතන තියෙන්නේ 4.7යිනේ. සෙන්ටිමීටර මීටර කරන්න නම් මම කිව්වා 10න් ගුණ කරන්න නම් 4.10න් ගුණ කරොත් එහෙම හරියටම උත්තරේ එනවා 47ක්. ඉතින් හරි. මිලිමීටර හරියටම 47ක්. මිලිමීටර 47ක් ඇතුලේ සෙන්ටිමීටර 4කුයි තව චූටි 7ක් තියෙනවා. හරිද? 10 කුට්ටි 4ක් කියන්නේ සෙන්ටිමීටර 4ක් තව ඉතින් 7ක් තියෙනවා. ෂේ. සෙන්ටිමීටරනේ. සෙන්ටිමීටර 1520ක් කියන්නේ මීටර කොච්චරක්ද බලන්න. මම කිව්වා මීටර එකක් අස්සේ සෙන්ටිමීටර 100ක් තියෙනවා එනවා. මීටර සෙන්ටිමීටර කරන්න 100න් ගුණ කරන්න. මීටර දෙකක් කියන සෙන්ටිමීටර 200ක්. සෙන්ටිමීටර 300ක් කියලා කියන්නේ
මීටර නම් 3ක් 100න් බෙදුවා. එයි 100 කුට්ටේ කොච්චරක් තියෙනවද? සෙන්ටිමීටර් 300ක් අද 100 ගොඩවල් 3ක් තියෙනවා 100ක්. හරිනේ. එහෙනම් වීඩියෝ එක පොඩ්ඩක් මැද්දෙන් කට් වෙලා මේ සෙන්ටිමීටර මීටර කරන්න නම් 100න් බෙදන්න මීටර සෙන්ටිමීටර කරන්න නම් 100න් ගුණ කරන්න. ඇයි මීටර මට කියන්නේ මීටර 3ක් කියලා කියන්නේ. මීටර 3ක් කියලා කියන්නේ සෙන්ටිමීටර එකකට සෙන්ටිමීටර 100ක් තියෙනවා. ඒ වගේ ඒවා 3ක් කියලා කියන්නේ සෙන්ටිමීටර 300යි. සෙන්ටිමීටර මීටර කරන්න නම් කීයද බෙදන්න ඕනේ 100 කොටවල කීයද බෙදන්න 100 බෙදන්න. හරිනේ. එහෙනම් බලාගත්ත සෙන්ටිමීටර 1520ක් අස්සේ මීටර කොච්චරක් තියෙනවද බලන්න බෙදන්න ඕනේ 100න්. එහෙනම් 1යි 2යි. එහෙනම් 15.2. එහෙනම් මෙතෙන්ට එන උත්තරේ ඇවිල්ලා 15.2. හරිනේ. රයිට්. ඊට පස්සේ බලා ගන්න. තව පොඩ්ඩයි තියෙන්නේ. දැන් මෙතන බලා ගන්න. දැන් මෙතන මේ ටික ඔක්කොම ඉස්සර කිලෝමීටර 1000ක් කිලෝමීටරනේ. දැන් කිලෝමීටර එකක් කියන්නේ මීටර 1000ක්. කිලෝමීටර දෙකක් කියන්නේ මීටර 2000ක්. කිලෝමීටර තුනක් කියන්නේ මීටර 3000ක්. හරිද? එතකොට මට කියන්නකෝ කිලෝමීටර මීටර කරන්න නම් 1000න් ගුණ කරන්න වෙනවා. මීටර කිලෝමීටර කරන්න නම් 1000න් බෙදන්න වෙනවා. ඇයි මීටර 5000ක් කියන්නේ කිලෝමීටර නම් 5යි. 10න් බෙදන්න. අර 5000 ASCII කොච්චර කිලෝමීටර තියෙනවද කියලා බලන්න තියෙන්නේ. තේරුණාද කිව්ව කතාවෙන් බෙද මීටර ප්‍රමාණයක් කිලෝමීටර කරන්න නම් 1000න් බෙදනවා. කිලෝමීටර මීටර කරන්න නම් 1000න් ගුණ කරනවා. හරිනේ. මේ රෙකෝඩින් එකේ අපිට ප්‍රශ්නයක් ගියා. ඒකෙන් හින්දා මේ අර මැට්ටික කලින් රෙකෝඩින් එකේ ඊටු භාගය මම මේකට දාලා තියෙන්නේ මෙන්න. හරිනේ. බලා ගන්නකො. ඒක අන්තිම තුන්වෙනි ගානනේ. ඒකේ තුන්වෙනි ගාන තියෙන්නේ මොකක්ද තියෙන්නේ? තුන්වෙනි ගාන තියෙන්නේ කිලෝමීටර 5යි මීටර 20යි නේ. කිලෝමීටර 5යි මීටර 20 සමානයි කිලෝමීටර වලින් නම් කොච්චරක්ද කියලා අහන්නේ. ඒතර කිලෝමීටර 5යි මීටර 20 ඉස්සෙල්ලා මීටර කරගන්නකො. ඒතර කිලෝමීටර 5 ASCII මීටර ඒවා තියෙනවා 5000ක්. තව මෙතන තියෙනවා මීටර 20ක්. එතකොට කිලෝමීටර 5000 කිලෝමීටර 5 ASCII මීටර 5000යි මෙතන 20යි. ඔක්කොම ඇවිල්ලා කීයද? මීටර 5020යි. එතකොට මීටර කිලෝමීටර කරන්න ඕනේ හින්දා ඔයා දන්නවා 1000න් බෙදන්න ඕනේ කියලා ඔයා දන්නවනේ. ඇයි 1000න් බෙදන්නේ? මොකද මීටර 5000ක් කියන්නේ කිලෝමීටර 5ක්. 5000 ඇස 10 මීටර 10 ගොඩවල් කීයක් තියෙනවද? ඕකනේ අපි බදනම. ඒතර ඔයා දන්නවා මම දැන් ඕවා දශම ස්ථාන සුළු කරද්දීම කියලා දීලා තියෙනවා. 1000න් එහෙම බෙදද්දි දශම ස්ථාන ඔමට පයින්නවා කියලා. එතකොට මෙතන දශම ස්ථානය 3 වතාව ඔම පැත්තට පයින්නවා. 1යි 2යි 3යි. එතකොට මේකේ උත්තරය ඇවිල්ලා 5.02යි මීටර කියලා ලිව්වත් කමක් නැහැ. එහෙම නැත්නම් 5.02යි මීටර කියලා ලිව්වත් කමක් නැහැ. හරිනේ? අම්මලා බලමු දාන්න. අච්චිලා හරි සීලා හරි බාප්පලා හරි කමන්නේ ඔක ලකුණු දාන්න. හරිනේ? රයිට්. මේක මම අප්ලෝඩ් කරලා දානවා. එතකොට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ හරිද? ඒකෙම C වෙනි කොටස කියන්නේ 5 C. හරිද? 5 C වෙනි ප්‍රශ්නේ බැලුවොත් එහම ඔයාලට තේරෙන්න ඕන. C එකේ තියෙන්නේ මොකක්ද තියෙන්නේ? C භාජනය ඔන්නෝම තියෙනවා. C එකේ තියෙන්නේ A හා B භාජන දෙකකට පුරවා ඇති ජල ප්‍රමාණ දැක්වේ. A හා B භාජන දෙකකට පුරවා ඇති ජල ප්‍රමාණ දැක්වේ කියලා කියනවා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. හොඳට මතක තියාගන්න. දැන් මම මේ කරන වැඩේ ඇතුලේ අම්මලාට සැකයක් තියෙන්න බෑ. ඒ කියන්නේ මොකද මෙච්චර මේ පන්තියට ගෙනල්ලා පේපර් කරවලා YouTube එකේ ඩිස්කස් කරලා ඊට පස්සෙත් ළමයාගේ ලකුණු අඩුයි නම් එතන එහෙනම් වැරද්ද තියෙන්නේ පෞද්ගලිකව කිව්වොත් ළමයා ඒක මට කරන්න දෙයක් නැහැ. හේතුව තමයි පන්තියේදී උගන්වද්දී ළමයි දෙතුන් දෙනෙක් වගේ තමයි චුට්ටක් ශබ්ද කරන්නේ. දැනුත් ඒ කට්ටිය වැඩි එක දැන් හරි අවුලක් නැහැ. දැන් නිශ්ශබ්ද වැඩ කරනවා. ඒතකොට මම මෙච්චර උගන්වලා
තේරෙන්නේ නැත්නම් ආයෙ තේරෙන්නේ නැති කියලා අහලා පන්තියේදීත් කරවලා මේ විදිහට පේපර් ඩිස්කස් කරලා එතකොට එව්වට ලකුණු හොඳට තියලා ඉස්කෝලේ පේපර් වලට ලකුණු නැත්තම් මොකද මම පේපර් කරන්නේ මොකද අච්චුපතේ හෝම්වර්ක් කරලා වැඩක් නැති හින්දා. ඉතින් එහෙම කරලත් ලකුණු නැත්තම් ඉතින් අම්මලා බලන්න ඕනේ මෙයා ගෙදරද පාඩම් කරනවද කියලා. මොකද පේපර් කරවන්නේ යාලට හිතන්න උරු කරවන්න. හොඳේ. හරි. එතකොට ඉතින් එතනදී චුට්ටක් බලන්න මෙයා ගෙදරද වැඩ කරනවද කියලා. හරිනේ මම මෙයාලා මේ බලෙන් වැඩ කරවන්න ඕනේ හින්දා මම මෙහෙම කරන්නේ. ඊට පස්සේ C එකේ පළවෙනි ගානෙන් අපෙන් අහනවා ඒ භාජනයේ ජල ප්‍රමාණය මිලිලිටර කොපමණද? ඔයා දන්නවා ලීටර 2.5ක් නේ. ලීටර එකකට මිලිලිටර 1000ක් තියෙනවා. තේරුණාද? ඔයා දන්නවා ඒක. ලීටර එකක් අස්සේ මිලිලිටර ඒවා 1000ක් තියෙනවා ළමයි. එතකොට ඔයාලා දන්නවා එහෙනම් ලීටර එකක් මිලිලිටර කරන්න 1000න් ගුණ කරන්න ඕනේ. ඒ කියන්නේ ලීටර එකක් කියන්නේ මිලිලිටර 1000ක්. ලීටර දෙකක් කියන්නේ මිලිලිටර 2000ක්. එතකොට ලීටර මිලිලිටර කරන්න 1000න් ගුණ කරන්න ඕනේ. කියන්නේ ලීටර දෙකක් නම් මිලිලිටර 2000ක්. දෙක ගුණ කරලා 1000න්. එතකොට 2000 කුටි දෙකක් 2000යි. එතකොට මිලිලිටර ලීටර කරන්න දැන් මිලිලිටර 3000ක් තියෙනවා. මිලිලිටර 3000ක් කියලා කියන්නේ ලීටර නම් 3යි. ඇයි ඒ? මොකද මිලිලිටර 3000ක් අස්සේ මිලිලිටර 1000 ගොඩවල් 3ක් තියෙනවා. මිලිලිටර 1000ක් කියන්නේ ලීටර එකක් හින්දා. තේරුණාද කිව්ව කතාව? එහෙනම් 2.5 ඔයාලා ගුණ කරන්න ඕනේ 1000න්. එතකොට තමයි ලීටර මිලිලිටර වලට පරිවර්තනය වෙන්නේ. එතකොට ඔයාලා දන්නවා 2.5 නේ දශම ස්ථානයේ මෙතන තියෙන්නේ 1යි 2යි 3යි. එතකොට මෙතන බිංදු දෙකක් දා ගන්න ඕනි. එහෙනම් ඔයාලා දන්නවා මිලිලිටර 2500යි කියලා. හරිනේ? ඔන්න උත්තරයි කතාව. ඊට පස්සේ B භාජනයේ ඇති ජල ප්‍රමාණය ලීටර වලින් දක්වන්න. ඔන්න දෙවෙනි ගාන. හොඳේ. ඒකෙම දෙවෙනි ගාන අපිට කියනවා. හරිද? ඒකෙම දෙවෙනි ගාන අපිට කියනවා B භාජනයේ ඇති ජල ප්‍රමාණය ලීටර වලින් දක්වන්න කියලා. හරිද? B භාජනයේ ඇති ජල ප්‍රමාණය ලීටර වලින් දක්වන්න කියලා. දැන් ඔයාලා දන්නවා B භාජනයේ ජල ප්‍රමාණය ඇවිල්ලා තියෙන්නේ මිලිලිටර 450යි. හරිද? මං කිව්වා දැන් ඔයාලා කල්පනා කරා ඉතින් සර් මිලිලිටර 450ක් අස්සේ ලීටරේ ගොඩවල් නැහැනේ. මිලිලිටරට අඩුයිනේ. එතකොට මොකද කරන්නේ? කමක් නැහැ. දැන් ඔයාලා කල්පනා කරන්න රයිට් මිලිලිටර 1000ට වැඩි නම් විතරයි ලීටර කරන්න පුළුවන් කියලා. එහෙම එකක් නැහැ. හරිද? මිලිලිටර 450යිනේ. අර තමයි පදනම. මොකද්ද? මිලිලීටර ලීටර කරන්න නම් 1000න් බෙදන්න ඕනේ. එහෙනම් ඔයා කරන්න ඕනේ මිලිලීටර 450ක් බෙදන්න ඕන 1000න්. තේරුණාද? එතකොට දශම ස්ථානයේ මෙතනදී තියෙන්නේ නම් 1යි 2යි 3යි. අන්න රයිට්. ඔන්න උන් තමයි. එතකොට ඉස්සර බින්දුවක් එනවනේ. එතකොට එන උත්තරය ඇවිල්ලා 0.1යි මේ 1යි 2යි 3 කාලා වම් පැත්තට. මං කියවන 1000න් බෙදන දශම ස්ථාන 3 වම් පැත්තට එන්න ඕනේ කියලා. එහෙනම් 4යි 5යි බින්දුව දාන්න ඕනේ නැහැ. මොකද අගම බින්දුව වැඩක් නැහැ. එහෙනම් 0.4යි 5යි ලීටර කියලා තමයි උත්තරේ එන්න ඕන. හරිනේ? හරි. ඊට පස්සේ අපෙන් අහනවා තුන්වෙනි ගානේ විදියට. හරිද? ඒකෙම තුන්වෙනි ගානේ විදියට පහේ තුන්වෙනි ගානේද අපෙන් අහනවා. මොකද පහේ තුන්වෙනි ගාන අපෙන් අහන්නේ? පහේ තුන්වෙනි ගාන අපෙන් අහනවා. A භාජනයේද ජල ප්‍රමාණය. හරිද? A භාජනයේද ජල ප්‍රමාණය. A භාජනයේද ජල ප්‍රමාණය. A භාජනයේද ජල ප්‍රමාණය. B භාජනයේද ජල ප්‍රමාණයට වඩා කොපමණ වැඩිද කියලා. A භාජනයේද ජල ප්‍රමාණය. A භාජනයේ ජල ප්‍රමාණය තියෙනවා ලීටර 2.5ක්. හරිද? B භාජනයේ තියෙනවා මිලිලීටර 450. අපෙන් අහන්නේ මෙයාට මෙයා කොපමණ වැඩිද? මෙයාගේ මේ අඩු කරන්න බෑ. හැබැයි එහෙම හිතන විදිහට අඩු කරන්න බෑ. මෙයාව මිලිලීටර වලින් ගමු, මෙයාත් මිලිලීටර වලින්ම ගමු. එතකොට ලේසි. ලීටර 2.5ක් කියලා කියන්නේ මිලිලීටර වලින් නම් 2500යි. මෙතන කොහොමවත් මිලිලීටර 450යි. බිංදුවෙන් බිංදුවක් බිංදුවයි 10න් 5ක් 5න් 5 දැම්ම එකක් මෙතන එකක් ගත්තනේ. 4යි 4න් 4ක් බිංදුවයි. එහෙනම් ඔන්න අපිට ලස්සන උත්තරයක් එනවා මිලිලීටර 2050යි කියලා. එහෙනම් හොඳට තේරුම් ගන්න මිලිලීටර 2050කට වඩා මෙයාට මෙයා මිලිලීටර 2050කින් ඉස්සරහින් ඉන්නේ. හරිනේ? එකත් හරි. ඊට පස්සේ 6 වෙනි ගාන. හරිද? ඊට පස්සේ 6 වෙනි ගාන මේ උතර බලා ගන්න. ළමයි මම මේ කරන වැඩේට ඔයා හොඳ සාධාරණයක් ඉෂ්ට කරන්න ඕනේ මේ පාර වාර විභාගෙට ඈ. හරිනේ? කීට්ස්ගේ පන්ති යන ළමයිට හොඳ ලකුණක් තියෙනවා කියන වචනේ මට ඇහෙන්න ඕනේ ඈ. හරිද? එතකොට ඔයාලා වෙනුවෙම මම මගේ පන්තියේ ළමයි ප්‍රමාණය සීමා කරනවා දැන්. පොඩ්ඩක්
යාළුවන්ට කියන්න ආය ඔයාගේ ලකුණු ඔයාගේ පන්තියේ ළමයි මං හිතන් ඉන්න මට්ටම ළමයි 35 පෙරුණාට පස්සේ ඔයා පන්තියේ වැඩ කරලා හොඳට ලකුණු ගන්නකොට ඒ ඔයාගේ ලකුණු මට්ටම දිහා බලලා තව යාළුවෙක් පන්තියට එන්න ඇහුවොත් මගේ ළමයි සීමාව පිරලා ඉන්නවනම් මට කරන්න දෙයක් නැහැ ළමයි මම පන්තියේ ළමයි කවුරුත් ගන්නෙ නැහැ. ඒ කරන්නේ ඔයාලගේ හොඳට ළමයි හොඳේ. මොකද මට ඕන කරන්නේ ටිකසර ටවුන් එක හොඳ රිසල්ට් එකක් දාන්න. හරිනේ? හරි. A හා B යනු පාසල් දෙකකි. A හා B යනු පාසල් දෙකකි. A පාසලේ සිසුන් 1007ක්ද B පාසලේ සිසුන් 609ක්ද ගෙනු ලබයි. ඔය ගාන හදද්දි පැණි පැටව මෙන්න මෙහෙම ලස්සනට ලියා ගන්න. A පාසලේ සිසුන් ඉන්නවා කීයක්ද? 1007ක් ඉන්නවා. හරිද? B පාසලේ ඉන්න ළමයි කීයක්ද ළමයි? B පාසලේ ඉන්නවා 695ක් ඉන්නවා. A හා දැන් අපෙන් මොන පළවෙනි ගාන? A හා B පාසල් දෙකේම සිටින මුළු සිසුන් ගාන කීයද කියලා අහනවා. එතකොට A පාසලේ ඉන්නවා 1007ක් B පාසලේ ඉන්නවා 695ක්. දැන් ඔය දෙගොල්ලොන්ගේම එකතු 7යි 5යි 12න් දෙක දැම්ම එකක් ඉදිරි 9යි 1යි 10න් බිංදුව දැම්ම එකක් ඉදිරි 6යි 1යි 7යි 1යි. එහෙනම් ඔන්න පළවෙනි එකට උත්තරය ඇවිල්ලා 1702යි. 6 වෙනි ප්‍රශ්නේ පළවෙනි ගාන. B පාසලට වඩා A පාසලේ වැඩියෙන් සිසුන් කීයක් සිටීද? එහෙනම් B පාසලට වඩා A පාසලේ වැඩියෙන් සිසුන් කීයක් ඉඳීද කියලා අහනවා. B පාසලේ 1007ක් ඉන්නේ. A පාසලේ 1007ක් ඉන්නේ. B පාසලේ 695ක් ඉන්නේ. මෙයාට වඩා මෙයා කොච්චරක් වැඩිද බලන්න. මෙයාගෙන් මෙයා අඩු කරන්න ඕන. 7න් 5ක් 2යි. ගත්ත 10න් 9ක් 1යි. මෙතන තියෙන 9 9න් 6ක් 3යි. මෙතන බිංදුවයි. එහෙනම් 312යි. හරිනේ? ඊට පස්සේ තුන්වෙනි ගාන. A පාසලේ 6 ශ්‍රේණියේ ළමුණු 25ක් සිටිති. එක් ළමයෙකුට අභ්‍යාස පොත් 15 බැගින් බෙදා දෙන ලදී. බෙදා දුන් මුළු අභ්‍යාස පොත් ගණන කීයද කියලා අහන ළමයි. ඒ කියන්නේ A පාසලේ 6 ශ්‍රේණියේ ළමයි 25ක් ඉන්නවානේ. ඉතින් ওই 25 දෙනාට පොත් 15 ගන්න දෙනවා නම් 25 15 ගුණ කරන්න තියෙන්නේ. 25 ගුණ කිරීම 15 ළමයි. තේරුණාද? එතකොට 5 25න් 5 දැම්මා දෙකක් ඉතිරි 5 2 10යි 10 2යි 12යි 1 කරක් 5 5යි 1 කරක් 2 2යි හරිනේ 5 5 25 5 දෙකක් ඉතිරි 5 2 10 2යි 12 මොකක්ද 1 කරක් 5 5යි 1 කරක් 2 2යි ගුණ කරන්න පුළුවන් වෙන්න ඕනේ 5යි 2යි 7යි ඇයි යකෝ බ්‍රහ්මගිරියක් වුණානේ අපු නැත්තම් මේ වැඩක් කරන්න පුළුවන් වෙන්න බෑ හරි ඊට පස්සේ මේකේ B එකනේ B ප්‍රශ්නේ ගත්තොත් එහෙම ළමයි B එකේ තියෙන්නේ මේක මම මේ ඇඳලා පෙන්නන්නම් ඈ මෙතන තියෙන්නේ D මෙතන තියෙන්නේ A මෙතන තියෙන්නේ B මෙතන තියෙන්නේ C හරිද පහත රූපකට නම් කරන්න කියලා කියන්නේ බටව එතකොට තියෙනවා A B C D කියලා තියෙනවා හරිනේ අම්මලා මට ලකුණු ධම්මවල අනිවාර්යෙන් පෙන්නන්න ඕන අම්මලා නෙවෙයි අක්කලා හරි කමක් නැහැ මේක බලලා ලකුණු දෙන්න ඕන A කියලා කියන්නේ සුළු කෝණයක් මම මේක උගන්ලා තියෙන්නේ හරිද A කියලා කියන්නේ සුළු කෝණයක් අනිවාර්යෙන් ඔයාලා බලලා ලකුණු දාගන්න ඕන. හරිද? B කියලා කියන්නේ වැරදුනා. සෝරි වෙන්න ඕන. මම A කියලා දැක්කේ මෙන්න මෙයා. සෝරි ඈ. A කියලා කියන්නේ පරාවර්ත කෝණයක්. හරිද? A කියලා කියන්නේ පරාවර්ත කෝණයක්. ඔයාලා කෝණය කියලා සිංහලෙන් ලියන්න ඕනේ ඈ. නැත්නම් මේ මාක්කයක් දාගන්න. හරි. B කියලා B තමයි සුළු කෝණයක් කියලා කියන්නේ. හරිනේ? B තමයි ළමයි සුළු කෝණයක් කියලා කියන්නේ. C කියලා කියන්නේ මේක හුජු නෙවෙයි ඈ. හරිද? මං ඔයාලට වීරෝට හුජු කියලා කිව්වනේ මේක හුජු නෙවෙයි මේක ඍජු. හරිද? මෙයා ඇවිල්ලා ඍජු කෝණයක්. D ඇවිල්ලා සරල කෝණයක්. යටට තිබ්බට කමක් නැහැ. ඇයි යටට තිබ්බට කමක් නැහැ කියලා කියන්නේ? සරල රේඛාවක් මතනේ තියෙන්නේ. මේ සරල කෝණයක්, ඍජු කෝණයක්, සුළු කෝණයක්, පරාවර්ත කෝණයක්. ලකුණු බලලා දෙන්න අම්මා පේපර් ලකුණු දෙන්න ඕන දේ තියෙනවා. හරිනේ?
එහෙනම් මේ ප්‍රශ්නේ ඉවරයි. 7 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ. එහෙනම් 7 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරගෙන යමු. හරිනේ. ඔය ටිකේ මොනවාරි ගැටලු තියෙනවා නම් බලන්න. ඊට පස්සේ අපි ඊළඟ ප්‍රශ්න පාඩම එකට යමු. තව තියෙනව නේද ඔයාලට? පේපර් සාකච්ඡා කරන්න නම් දෙනව තියෙනවනේ. කමන්නේ අපි ටක් කරලා සාකච්ඡා කරගෙන යන්නේ. අපි පේපර් ඩිස්කෂන් එක ලස්සන කරමු නේද? ඔයාලට පේපර් 4 දෙල් තියෙනවනේ මම දැනට. ඔව් එකෙන් 3ක් තමයි දැනට කරන්න තියෙන්නේ. ඊට පස්සේ 7 වෙනි ගාන. හරිද? එයා ළමයිට ළමයි සමහර ළමයි ප්‍රශ්න 5ක් විතර කරලා ඇත්තේ ඔය. එතකොට බලන්න. ඒ කියන්නේ ඔතන තියෙන්නේ මෙහෙමනේ ළමයි. මේකේ ඒ ප්‍රශ්නේ තියෙන්නේ පළමු ප්‍රශ්නය සහ තවත් ප්‍රශ්න 4කට කියන. ඒතකොට පළමු ප්‍රශ්නේ අනිවාර්යයි. තවත් ප්‍රශ්න 4කට. මම දැන් ඔක්කොම සාකච්ඡා කරන්නේ. ඒතකොට ඔයාලා එව්ව පොඩ්ඩක් බලවන්න. හරිනේ? 7 වෙනි ගානේ කොටු ජාලයක් තියෙනවා. මම ඒක අදින්න යන්නේ නැහැ. 7 වෙනි ගානේ කොටු ජාලයක් තියෙනවා. පේනවද දන්නේ නැහැ මේ. මෙන්න මෙතන මේ තියෙන 7 වෙනි ජාලේ කොටු ජාලයක් තියෙන්නේ. සමතලා භූමියක සමතලා බිමක භූමියක් ගමන් කරත් ආකාරය කොටු ජාලයේ දැක්වේ. හරිද? පොදු ලක්ෂණ අනුව කාණ්ඩ මෙතන මේ වගුවක් පුරවන්න තියෙනවානේ. වගුවක් පුරවන්න තියෙනවා. මම මේ වගුව පුරවගෙන යන්නම්. එතකොට අම්මලා බලන්න මම මේ දාන උත්තර හරි දෙනවා. පළවෙනි එකේ තියෙන්නේ ඒකත් මම මෙතනින් ඇඳලා පෙන්නන්නම්කෝ. ඒක ඔන්න ඔහොමනේ තියෙන්නේ. නැත්තම් වරද්ද ගන්නවා. ඔහොමනේ තියෙන්නේ. එතන මෙහෙම තියෙන්නේ A එකේ ඉඳලා B එකට ගිහිල්ලා B එකේ ඉඳලා C එකට ගිහිල්ලා ඔහොමනේ තියෙන්නේ. A සිට B දක්වා A සිට B දක්වා එයා ගිහිල්ලා තියෙන්නේ ඊසාන. ඒක ප්‍රශ්නයක් නෑ හොඳේ. දිශාවන් දන්නවනේ ඊසාන. ඊට පස්සේ B සිට C දක්වා ගත්තොත් එහෙම උපාලි ඊළඟ නැවේ ගිහින් ඒ කියන්නේ ගිනිකොණ දිශාවට තමයි ඊට පස්සේ කූඹියා ගිහිල්ලා තියෙන්නේ. මේ කූඹින්න වෙන වැඩ නෑනේ අප්පා මගුල. ඔහි යනවා ඉතින් අපලත් ගණන් දෙනවා. ඊට පස්සේ C සිට D දක්වා. හරිද? C සිට D දක්වා කියලා කියන්නේ උපාලි ඊළඟ නැවේ ගිහින් ධම්මි නිදිද. ඒ කියන්නේ නිරිද දිශාවට තමයි යා ගිහිල්ලා තියෙන්නේ. ඔයාලා දන්නවනේ මේක. D එකේ ඉඳලා E එක දක්වා එනම් පාලි ඊළඟ නැවේ ගිහින් ධම්මි නිදිද බලා වරෙන් වයම්. හරිනේ? මෙන්න ළමයි ඔන්න වගුව සම්පූර්ණ කරා. මෙන්න මෙතන අම්මා බලන්න. මෙන්න මෙතන පුරවලා තියෙනවද කියලා බලන්න. ඉන්නේ නේ. මෙන්න මෙතන වගුව පුරවලා තියෙනවා අමු දෙන්න. ඊට පස්සේ 7 B එක තියෙනවා. 7 B ප්‍රශ්නේ පොඩ්ඩක් බලන්නකෝ. මේ 7 B එක පොදු ලක්ෂණයක් අනුව කාණ්ඩ දෙකකට වෙන් කරන්න. එම කාණ්ඩ සඳහා සුදුසු නම් එකක් යටින් තිත්තිරි මත ලියන්න කියලා කියනවා. මොකක්ද ඒ කියන්නේ? මෙතන මේ කියන්නේ පොදු ලක්ෂණයක් අනුව කාණ්ඩ දෙකකට වෙන් කරන්න. පොදු ලක්ෂණයක් අනුව කාණ්ඩ දෙකකට වෙන් කරන්න. හරි. එම කාණ්ඩ සඳහා සුදුසු නම් එකක් යටින් තිත්තිර මත ලියන්න. සුදුසු නම් එක එකක් යටින් තිත්තිර මත ලියන්න කියලා කියනවා. මේක ඔයාලට මේක කරනවට වඩා මේක තමයි කරන්න ඕනේ. හරි? පොදු ලක්ෂණයක් අනුව කාණ්ඩ දෙකකට වෙන් කරන්න කියලා කියනවා. හරිද? ඒකේ තියෙනවා සමචතුරාශ්‍රය මේ දකුණු පැත්තේ මෙන්න මෙතන බලන්නකෝ. සමචතුරාශ්‍රයේ ඝනක ත්‍රපීසියම සිලින්ඩරය කියලා තියෙනවානේ. ඒකේ එකක් වැටෙන්න ඕන සමචතුරාශ්‍රයේ ත්‍රපීසියම ඍජුකෝණාශ්‍රය එතන එන්න ඕන තල රූප චතුරාශ්‍ර බෑ. චතුරාශ්‍ර කියලා ලියලා තියෙනවා වැරදි. තල රූප එන්න ඕන මොකද ත්‍රිකෝණයක් තියෙන හින්දා. අනිත් එකට එන්න ඕන ඝන වස්තු කියලා. ඔය දෙක තමයි බෙදන්න ඕන කාණ්ඩ දෙක. ඒ කියන්නේ ඔය B එකේ පළවෙනි එක ඇවිල්ලා තියෙන්නේ ඔය සමචතුරාශ්‍ර ඝනකාභය කියලා දකුණු පැත්තෙන් තියෙන්නේ. ඒ ටික වෙන් කරන්න කියලා තමයි කියන්නේ. මෙන්න මෙතන ටික වෙන් කරන්න කියලා තමයි ඔය කියන්නේ. පේනවද දන්නේ නැහැ නේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට කියන්නේ මෙන්න මෙයාව වෙන් කරන්න කියලා. හරියට වෙන් කරනකොට ලකුණු 4ක් දෙනවා. ඊට පස්සේ ඒ කාණ්ඩ සඳහා එක එකකට ලියන්න කියලා කියනවනේ. ඒ ඔක්කොම ලියනකොට ලකුණු 2ක් දෙනවා. ළමයි හිතන් ඇති සමානක් වෙලාට මේ මොකද්ද? චතුරාශ්‍රය කියලා. චතුරාශ්‍ර නෙවෙයි යුවේ.
චතුරස්‍ර නෙවෙයි ඒව ඇවිල්ලා මේ තල රූප. සරල රේඛීය තල රූප. හරින ලියන්න ඕනේ ඒක. ඒක තමයි හරි වචනේ. සරල රේඛීය තල රූප. වෘත්ත තිබ්බනම් තල රූප හරි. සරල රේඛීය තල රූප කියලා තියෙනවා නම් විතරක් ලකුණු දෙන්න. හේතුව තමයි සරල රේඛීය කියන්නේ මේක හරි කෙලින් ඉරි දින තල රූප. මෙව්වා තල රූප. හැබැයි මේක සරල රේඛා නෑ වෘත්ත තියෙනවා. වක්‍ර රේඛා තියෙනවා. එතකොට මේක එහෙම නෑනේ. සමචතුරාශ්‍රය සරල රේඛීය. ඇයි මේ තියෙන්නේ මේ සමචතුරාශ්‍රය සරල රේඛීය. ත්‍රිපීසියමත් මෙහෙම තියෙන්නේ ත්‍රිපීසිය. ඔන්න තමයි ත්‍රිපීසියෙන්ද මේ පාදයේ සමාන්තරයි. ඒතර ඒකත් සරල රේඛීය. ත්‍රිකෝණයත් සරල රේඛීය මේ. කොහොම ගත්ත සරල රේඛීය. එතකොට ඍජුකෝණාශ්‍රයත් එහෙමයි. එතකොට මේකට එන්න ඕන සරල රේඛීය තල රූප කියලා. හරියට ලියන්න නැත්නම් ලකුණු දෙන්න එපා. සරල රේඛීය තල රූප. සරල රේඛීය තල රූප පස්සේ ඔයාලා මාක් කරන්න ඕන පළවෙනි එක තමයි. ඒක මේ මොකද්ද මේ පිළිවෙලට තියුණාකට අවුලන්නේ මෙන්න මේ ටික තියෙනවා ලකුණු දෙන්න. හරිද? සමචතුරාශ්‍රය තියෙනවා නම් හරි. ඒක සමචතුරාශ්‍රය එකටම තියෙන්න ඕන කියලා නියමයක් නැහැ. සමචතුරාශ්‍රය. බල ත්‍රිපීසියම කියලා එකක් තියෙනවා. ත්‍රිපීසියම කියලා කියන්නේ ඒකත් ඇවිල්ලා සරල රේඛිත රූපයක්. සිලින්ඩරය එපා. චතුස්තලය ඇවිල්ලත් මේ ඝන වස්තුවක්. ඊට පස්සේ මෙතන තියෙන ත්‍රිකෝණය කියලා. ත්‍රිකෝණය සරල රේඛිත රූපයක්. ඊට පස්සේ ඍජු ඍජුකෝණාශ්‍රය. හරිනේ. තල රූප වර්ගයේ ටික ඊතුරු ටික ඝනකය ගත්තොත් මොකද්ද ඝන වස්තුවක් සිලින්ඩරය ඝන වස්තුවක් ඒකත් ඈ සිලින්ඩරයත් ඝන වස්තුවක් ඊපස්සේ චතුස්තලයත් ඝන වස්තුවක් ඝන කබය නෙවෙයි ඝන කාව්‍යත් ඝන වස්තුවක්. ඔය ටික තියෙනවනම් ලකුණු දෙකක් දෙන්න. හරිනේ. හරි. ඊට පස්සේ ඒකත් හරිනේ. එහෙනම් අවසාන එක තලයක තිරස් බව ගැනීමට හරිද? ඒකට මේ හොඳට මතක තියාගන්න. හරිද? හොඳට මතක තියාගන්න ඔය තලයක සිරස් බව වඩු බාස්ලා හැම වැඩ කරන කට්ටිය දන්නවත් ඇති වඩු වැඩ නෙමෙයි මේ මේසන් වැඩ. එයාලා ළමයි ඔය බිත්තිය ඔය තලයක තිරස් බව කියලා කියන්නේ පොළව හරි කෙලින්ද කියන එක බලනවා. හරිද? මෙහා පොළවක් තියෙනවා ළමයි. මෙන්න මේ පොළව හරි කෙලින් තියෙනවාද කියලා හරි ලෙවල් එක හරි කෙලින් තියෙනවාද කියලා. මෙහෙම තියෙනට අපි කියන්නේ මොකක් කියලාද? සිරස් කියලා කියන්නේ. සෝරි තිරස් නෙමෙයි. තිරස් කියලා කියන්නේ. එතකොට මෙන්න මෙහෙම තිරස් බව මනින්ද භාවිතා කරන්නේ ස්ප්‍රීතු ලෙවල් එක. ඔන්න ඕක වයි ඔහොම තිබ්බනම් අම්ම ලකුණු දෙන්නේ. ස්ප්‍රීතු ලෙවල් එක තියෙනවා. නැත්තම් ලකුණු දෙන්න එපා. අනුකම්පා නැහැ ලකුණු දෙන්න එපා. ස්ප්‍රීතු ලෙවල් එක කියලා තියෙනවා. ලෙවල් එක කියලා තිබ්බට බෑ. සමහර ලෙවල් තියෙනවා මෙහෙම. මේ පැත්තට බලන්න ඕක. සිරස් බව කියලා කියන්නේ ළමයි මෙහෙම කෙලින් තියෙනවාද කියලා. මොකද බිත්ති වදින හරි කෙලින් ළමයි මෙහෙම ඇදේටමනේ ඇදේට අදින්නේ නැහනේ. සමහර ගෙවල් තියෙනවා බිත්ති ඇදේට තියෙන. එහෙම නෑ සාමාන්‍ය ලෙවල් එකට තියෙන. මෙතන මෙහෙම බැලුවොත් එහෙම පොළවත් එක අංශ 90ක් තියෙනවා. මේක අපි මනිනවා ලෙවල් එකකුත් තියෙනවා. තව එකක් තියෙනවා මේ ලඹය කියලා එක. ඔය ලඹයිනුත් බලන්න ලඹෙන් කරන්නේ මේක හරි කෙලින් තියෙනවද කියලා. ඔය ලඹෙන් බලන විදිහ කියන්නේ මෙන්න මෙහෙම සීන් එකක් තියෙනවද? ඔය ලඹේ තියෙනවා මෙන්න මෙහෙම පොඩි අපේ ගෙදර තියෙන ලඹේ. මම අරන් ගාලා පෙන්නන්නද ඒක? හරි ලඹේ මම අරන් ගාලා පෙන්නන්න චුට්ටක්කින්. අනේ සමාවෙන් ළමයි ලඹේ නෑ හොයන්න. කමන්නේ මම මේ හදලා පෙන්නන්නම් මම ඔයාලට ඒක අරන් ගාලා පෙන්නන්න ඈ. මේකේ මේ අපේ ගෙදර ලඹේ හැම ලඹේකම එහෙම තමයි. මේ ලී කුට්ටි ආසපොඩි සිදුරක් තියෙනවා. ඒ සිදුරේ පොඩි නූලක් යවලා තියෙන්නේ. හොඳේ. මෙන්න මේ පදවම නූල තියෙන්නේ. මෙන්න මේ පහළට ඒ නූලම ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ එක තැනක තියෙනවා පොඩි නිකන් අර බෝතල් කුප්පියක ගොන්නම පොඩි අපේ ගෙදර තියෙන එක නම් තියෙන්නේ ඔන්න ඔහොම නිකන් යකඩ කුට්ටියක් තියෙනවා. හරිද? මෙන්න මෙතන ලෙවල් එකයි හරි කෙලින් තියෙන්නේ. දැන් මේ සිදුරෙන් ඔහොම යවුවට පස්සේ මේක පහළට එල්ලෙනවනේ.
එතකොට මේ ඉක්නහන් හෙල්ලෙන්නේ නැතුව තියෙද්දි මෙන්න මේ කෙලීම බලද්දී මේක තමයි කෙලින් තියෙන්නේ. එතකොට බිත්තියක් ගත්තොත් එහෙම හරිද? ඒ බිත්තිය මෙහි ඇදේට තියෙනවා නම් හරිද? අර ළඹේ මෙතනින් කොහම ඇල්ලුවොත් එහෙම මේක මෙහි තියෙන්නේ. එතකොට බිත්තිය ඇදයි. තේරුණාද? බිත්තිය කෙලින් තියෙනවා නම් විතරයි. බිත්තිය හරි කෙලින් තියෙනවා නම් විතරයි ළමයි. මෙන්න මේ ළඹේ මෙන්න මේක ඔන්නෝම තිබ්බට පස්සේ අරක මේකට මේක මෙහෙම මේකට වැදිලම තියෙනවා නම් එතකොට බිත්තිය මෙහෙට ඇදගෙන බිත්තිය මෙහෙට තියෙනවා නම් අර ළඹේ මෙහෙට තිබ්බොත් අරක මෙහෙනේ තියෙන්නේ. එතකොට අරකට හේතු වෙලාම තියෙන්නේ. හරිද? එතකොට ඒත් අවු. බිත්තිය හරි කෙලින් තියෙනවා නම් මෙන්න මේ ළඹේ අර ඔන්න මේක ඔන්නම නෝවන ගෑවි නොගෑවි තියෙන්නේ. හරිද? ඔහොම තමයි ළඹෙන් බලන්නේ. හරිද? ළඹේ කරන්නේ ඕක. මම ඒක පොඩ්ඩක් ඔයාලට අරන් ආවිලා පෙන්නන්නම් මේ ක්ලාස් එකට හරි. එතකොට ඔන්න එහෙනම් ළමයි ඒ පාඩමත් ඉවරයි. ඒ පේපරේ හරි. තේරුණාද? එතකොට මොනේ නම් අම්මලා ලකුණු බලලා කීයද කියලා බලන්න. හරිද? පේපරේ තමයි මතුගම අධ්‍යාපන මේක මතුගම අධ්‍යාපන කලාපයේ දෙවන වාරය ගියම 2023 කියන එක. හරිනේ? එතකොට අම්මලා මාසෙට සතියේ පේපර් දෙක ගන්න සාකච්ඡා කරනවා. එතකොට ඉතින් බලාගෙන යන්න දින ඔයාලා සපෝට් එක මට දෙන්න පේපර් ඩිස්කස් කරන්න. හරිනේ? දැන් ඕක YouTube එකේ බලලා මම ලකුණු දෙන්න ගහන්න බනින්න එපා. හරිද? ඊට පස්සේ මම එයාලගේ ඊළඟ පේපර් එක සාකච්ඡා කරනවා. තව පේපර් දෙකක් තියෙනවා කරන්න. එකක් ඇවිල්ලා මෙන්න මේක මොකද්ද? බස්නාහිර පළාත් එකක් තියෙනවා. ඒකයි. ඊට මේ ගීසර දුන්න පේපර් වල මතක නැහැ මොකක්ද දුන්නේ කියලා. මෙන්න මේකයි. හරිද? අනුලා විද්‍යාලය නොගේගොඩ කියන එක. හරිනේ? හරි. එහෙනම් ඕක ඊළඟ වීඩියෝ එකේ සාකච්ඡා කරලා දානවා. එතකොට අම්මලා බලන්න දැන් මේකම සාකච්ඡා කරනවා. හරිනේ? ඊළඟ වීඩියෝ එක බලන්න එනවා. අයිබෝවන් ඊළඟ වීඩියෝ එකක් බලලා මේ පේපර් ලකුණු දෙන්න. හරිනේ?